Super Sandhya Siludanatama. Good evening, everybody. This is our usual Sunday meeting. And today is going to be a very special topic that's relevant to us that we are discussing. අපිට ඊටාම වැදගත් එකක් තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම ඒකේ මේ හේතු ගැන පොඩ්ඩක් දැන් දැනුම් කරන්න මේ ස්ලයිඩ්ස් කීප එකකින්. අපිට ඕනේ අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ගැන කතා කරන්න. මොකද අපි ඒක ගැන අපි හොඳට දැනගන්න ඕනේ. ඒ කියන්නේ සාමාන්‍ය ජනතාව හැටියට අපි මේක ගැන හොඳ දැනුමක් තියෙනවා නම් තමයි අපිට තේරෙන්නේ මේකේ වැදගත්කම. දැන් වැලුවෙන් අපි ලෝකෙ ඉතින් තියෙන මේ ඩෙමොක්‍රසි කිව්වහම ඒ කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදය කිව්වහම මේක එක එක ලෙවල් එකට තියෙනවා. එක එක රටවල් වල. දැන් ඉතින් හොඳටම තියෙන රටවල් වල බැලුවත් ඉතින් අඩුපාඩු තියෙනවා. ඒ වුණාට බැලුවොත් දැන් UK constitution එක හදලා තියෙන්නේ UK ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව හදලා තියෙන්නේ 1215. ඉතින් ලෝක වෙනසක් වෙලා නැහැ. දැන් US එකේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව හදලා තියෙන්නේ 1787. මේ ඔක්කොම මේවයි දැන් UK constitution එක ලියපු එකක් නැහැ. USA එකේ constitution එකේ තියෙනවා පිටු 7 ආටිකල්ස් 7ක් තියෙනවා. පොඩි එකක්. එච්චර ලොකු එකක් නෑ. දැන් අපේ constitution එකේ පිටු 230ක්ද කොයිදෝ තියෙනවා. කොහොම හරි දැන් සමහරවිට මේ constitution එක ඉතින් පොඩි මේ ප්‍රශ්න වලටත් ගොදුරු වෙනවා යනකොට මම ඒක ගැන කතා කරන්න. දැන් constitution එක කිව්වහම ඒ කියන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව කිව්වහම මම ඉංග්‍රීසියෙන් සිංහල දෙකම කියන්නම්. What are the constitutions and why do they matter? The term constitution refers to the principles, rules and laws that establish and underpin a political system. The constitution creates and define the powers of different political institutions and determines how they should relate to each other. It sets out the limits of these powers and regulates the relationship between the state and its citizens. Constitution places both limitations and obligations on government organizations in their relationship with the people, and provide opportunities for the public to influence the political process. දැන් USA වල ප්‍රශ්නයක් වුණා දැන් ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ ඉලෙක්ෂන් එක තිබුණු දවස්වල සම්පූර්ණ ඡන්ද ප්‍රමාණය ගත්තාම ඩොනල්ඩ් ට්‍රම්ප්ට වඩා තිබුණ ඔපොසිෂන් එකේ හිටපු හිලරි ක්ලින්ටන්. ඉතින් මේක ප්‍රශ්නයක් හැටියට කතා කරා. හැබැයි ඒ වුණාට USA වල තියෙන්නේ ඩිවිෂනල් රිප්‍රසන්ටේෂන්. ඒ කියන්නේ රටේ එක කොනක ඡන්ද විතරක් අරගෙන ඡන්දේ දිනන්න බෑ. ඒ තත්ත්වයක් ඇති වෙන්නේ ඒක නිසා. ඉතින් ඒක නිසා ඒකට රිවිෂන් එකක් තාම ඇවිල්ලා නැහැ කොහොමද. So ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සිංහලෙන් අපි මේ කියනවා නම් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යන්නේ අදහස් කරන්නේ දේශපාලන ක්‍රමයක් ස්ථාපිත කරන සහ ඒවට යටින් පවතින මූලධර්ම රීති සහ නීතිය. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව මගින් විවිධ දේශපාලන ආයතනවල බලතල නිර්වචනය කර අතර ඒවා එකිනෙකට සම්බන්ධ විය යුතු ආකාරය තීරණය කරයි. එය මෙම බලතල සීමාවන් දක්වා ඇති අතර රාජ්‍ය සහ පුරවැසියන් අතර සම්බන්ධතාවය නියාමනය කරයි. එතකොට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව මගින් රාජ්‍ය සංවිධාන වලට ජනතාව සමග ඇති සමත්තාවේ සීමාවන් සහ බැඳීම් යන දෙකම පනවා ඇති අතර දේශපාලන ක්‍රියාවලියට බලපෑම් කිරීමට මහ ජනතාවට අවස්ථාව සලසා දෙයි. ඒකත් ඉතින් ඉතා වැදගත් දෙයක්. දැන් අපි ලංකාව ගැන පොඩ්ඩක් බැලුවොත් එතකොට අපි ඉන්ඩිපෙන්ඩන්ට් කන්ට්‍රි එකක් වුණා 1948. එතකොට ඒ වෙලාවේ අපිට සර්ප්ලස් ඉකොනොමි එකක් තිබුණා. ඒ කියන්නේ අපේ බජට් එක බැලුවහම අපි හම්බ කරන ප්‍රමාණය වියදම් කරනවට වැඩි ප්‍රමාණයක් තිබුණා. එතකොට අපේ constitution එක කියන්නේ ලංකාවේ constitution එක බේස් වෙලා තියෙන 1931 දී තමයි ඉස්සෙල්ලම local ඒ කියන්නේ ලංකාවේ ඉන්න අයට බලය පැවරෙන constitution එකක් ඇති වෙලා තියෙන්නේ. ඊට පස්සේ 1948 independence එක declare කරාම ඒක බේස් වෙලා තියලා තියෙන්නේ 1947 සෝල්බරි constitution එක මත. ඉතින් මේ constitution එක එහෙම තිබිලා ඊට පස්සේ අපි 1972 අලුත් new constitution හැදුවා. මොකද 1947 ඉඳලා අපි හිටියේ remain in a Commonwealth Empire. එතකොට ඒ Commonwealth කියන්නේ එතකොට Commonwealth Empire එකේ ඉන්නකොට head of state කියන්නේ queen. හරි king. හරි. ඒ වුණාට 1972 දී අපි ඒකෙන් ගැලවුණා. ගැලවිලා
අපි ඉන්ඩිපෙන්ඩන්ට් රිපබ්ලික් එකක් වුණා සෝෂලිස්ට් රිපබ්ලික් එකක් කියලා. ඒකට කොන්ස්ටිටියුෂන් එක හැදුවා. හදලා ඒ කොහොම වුණත් 1978 දී සම්පූර්ණයෙන් අලුත් කොන්ස්ටිටියුෂන් එකක් හැදුවා. ඒකේ හේතුව කියලා තිබුණේ දෙමළ සහ සිංහල අයට වඩා හොඳ කොන්ස්ටිටියුෂන් එකක් තමයි ඒ කියන එක තමයි කිව්වේ. එහෙම කිව්වත් ඒ කොන්ස්ටිටියුෂන් එකේ හොඳ මොඩල් එකක් හැබැයි ආවා. ඒ කියන්නේ legislative, executive and judicial branches කියන ඒවා ආවා. හැබැයි ඒ වුණාට ඒවා ඉන්ඩිපෙන්ඩන්ට් උනේ නැහැ. ඒක තමයි තිබුණ එක ප්‍රශ්නයක්. දැන් legislative branch එක කියන්නේ පාර්ලිමේන්තු එක. executive කියන්නේ president. judicial කියන්නේ judiciary එක. එතකොට මේකේ most powerful this is the executive branch. අන්න එහෙම පොඩි ප්‍රශ්නයක් මේකේ තිබුණා. ඒ කොහොම වුණත් 1978 ඉඳලා දැන් මේ අද වෙනකන් 2022 වෙනකන් අපි මේ constitution එකත් 21 සැරයක් රිවයිස් කරලා දැන් 22කටත් මාන බල ඉන්නවා. ඒකත් හැබැයි avoiding a people's referendum. ඒ කියන්නේ අපේ constitution එක කවදාවත් රටේ අයගෙන් මේ referendum එකකින් approve වෙලා නැහැ. එහෙම තියෙනකොට අපිට තියෙන්නේ constitution එක made by politicians for the politicians කියන තත්ත්වයක් තමයි අපිට වෙලා තියෙන්නේ. එතකොට මේකෙන් රිසල්ට් එකක් නිසා තමයි දැන් අපිට වෙලා තියෙන දේවල් බලන්න. අපි economic collapse එකක් තියෙනවා. අපිට unsustainable external debt. පිටින් එන ණය ප්‍රමාණය හොඳටම වැඩි. එතකොට ප්‍රෙසිඩන්ට් කෙනෙක් ඉන්න political mandate එකක් නැතුව දැන් democracy එක ඒක වෙන්න කොහොම හරි ඒකේ legislative එක හදලා තිබුණානේ constitution එක. ඒ ඇරෙන්න 29ක් ඉන්නවා MPsලා national කියලා nationalist කියලා unelected backdoor entrance කට්ටිය. ඒගොල්ලෝ ඉන්නවා 113ක් නෑ පාර්ලිමේන්තු එකේ 113ක් කියන්නේ ලොකු ෆෝස් එකක්. ඒ කියන්නේ ඒකට ඕන දෙයක් අනිත් පැත්තට කරන්න පුළුවන් මේ ගොඩක් දෙකට බෙදලා ඉන්න මේ පක්ෂ තියෙනකොට. ඉතින් ඒ අතරේ code of conduct එකක් නෑ. any criminal is admitted to parliament. අපි දන්නවා මේ convicted murderer කෙනෙකුත් පාර්ලිමේන්තු එකට ගියා. එතකොට ගොඩක් අය හිතන් ඉන්නේ පාර්ලිමේන්තු එකට යන අය ඔක්කොම functions above the law. අනේ ඒ විදිහට තමයි වැඩේ කරන්නේ. So මේ විදිහට අපිට මේ කොමර්ස් ඩෙමොක්‍රසි එක ඉස්සරහට ගෙනියන්න බෑ මේ රටේ. එතකොට මේක ගැන අපි කතා කරන්න මම හිතාවා කවුද මේකට හොඳ කෙනෙක් ඉන්නේ කියලා මම කතා කරා රොහාන් ඩි අල්විස්. රොහාන් ඩි අල්විස් කියන්නේ කවුද? මම පොඩ්ඩක් ඒකත් කියන්න. මේ රොහාන් ඩි අල්විස් එයත් මේ වගේ ඊට හොඳ ප්‍රෝග්‍රෑම්ස් කරගෙන යනවා connect with රොහාන් ඩි අල්විස් කියලා information share කරගන්න. he's a solicitor කෙනෙක්. ඒ උනාත් ලොකු අත්දැකීම් තියෙනවා solicitor කෙනෙක් හැටියට, company director කෙනෙක් හැටියට, secretary කෙනෙක් හැටියට, company executive කෙනෙක් හැටියට. ඉතින් ඒක අතකින් අපි හොඳටම මේ ලකී දැන් මේ රොහාන් ඩි අල්විස් වගේ කෙනෙක් මේ ප්‍රශ්නය ගැන තමන්ගේ අදහස් දක්වන එක. මොකද ලොකු experience එකක් තියෙන කෙනෙකුට තමයි ඒක ගැන කතා කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා මෙතන ඉඳලා මේ රොහාන් ඩි අල්විස් ඉතා ආදරයෙන් පිළිගන්නවා, පිළි අරගෙන මේක මේ ගැන අපිට දැනුම් කරලා දෙන්න කියලා ආරාධනා කරනවා. Thank you, Chula. I'm very pleased to be here on your program today. I think මම සිංහලෙන් ඉංග්‍රීසියෙන් දෙකම කතා කරන්න. ඉතින් අපි මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ බලනකොටම අපි පොඩ්ඩක් මේකේ මේ ප්‍රජාතන්ත්‍රවාදී ඉතිහාසය ගැන පොඩ්ඩක් කරුණු ටිකක් බලමු. දැන් ඔය ඩෙමොක්‍රසි කියන concept එක ක්‍රිස්තු පූර්ව 508ත් 507ත් ඒ කියන්නේ අවුරුදු 500කට කියන අද ඉඳලා 2022යි ඒකට තව 500ක් තව එකහව කරන්න. එතකොට 2529ක් 2530ක් වගේ කාලයක් අතර තමයි ඇතන්ස් රාජ්‍යයේ කියන්නේ ග්‍රීස් රට දැන් අගනුවර මේ ඇරිස්ටොක්‍රැට් කෙනෙක් ඒ වගේම authoritative person කෙනෙක් පටන් ගත්තා ක්ලිස්ටීන්ස් නැත්නම් ක්ලයිස්ටීනස් කියලා. එයා තමයි ඒ ඇරිස්ටොක්‍රැටික් රූල් එක වෙනුවට වැඩවසම් ක්‍රමය වෙනුවට ජනතා බල ශක්තිය නැත්නම් ඩෙමොස් ක්‍රැටොස් කියලා ග්‍රීක් භාෂාවෙන් ඩෙමොස් ක්‍රැටොස් ඒක තමයි ඉංග්‍රීසියෙන් කියන්නේ ඩෙමොක්‍රසි කියලා. ඉතින් සංස්කෘත
සහ වේදික භාෂාවලට ඕක පරිවර්තනය වෙලා ඒ දවස්වල ඉඳලා අපේ තිබුණා ප්‍රජා කියන්නේ ජනතාව අපි දන්නවා. ඒ වගේම තන්ත්‍රය නැත්නම් පාලන ක්‍රමවේදය. ඉතින් ප්‍රජාතන්ත්‍රය නැත්නම් ඩෙමොක්‍රටොස් කියන වචන වලින් තමයි ඩෙමොක්‍රසි සහ ප්‍රජාතන්ත්‍ර කියන වචන දෙක ඉන්දියානු භාෂාවලටත් අපේ සිංහල භාෂාවටත් ඒ වගේම ග්‍රීක භාෂාවෙන් ඉංග්‍රීසි භාෂාවටත් ඩෙමොක්‍රසි සහ ප්‍රජාතන්ත්‍රවාදය කියන එක ඇතුළත් වුණේ. ඇත්තටම ප්‍රජාතන්ත්‍රවාදය කියන්නේ ජනතාව විසින් කරන පාලන ක්‍රමවේදයක්. ඉතින් මම තාම ඉතිහාසයේ පසුබිම යන්නේ. ඉතින් වචනේ පරිසමාප්‍රාප්තයෙන්ම කියන්නේ by virtue of a plain definition, basic definition, ඕක පටන් ගන්නෙ direct නැත්නම් ඍජු ප්‍රජාතන්ත්‍රවාදී, direct නැත්නම් direct democracy එකක්, ඍජු ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමයක්. ඒ කියන්නේ සෑම පුද්ගලයෙකුටම පුළුවන් වෙන්න ඕනේ නීතිය හදා ගැනීමේ ක්‍රමවේදයට හවුල්කරුවෙක් වෙන්න තමා සහභාගී වීමෙන්. නමුත් ඒ plain meaning එක නැත්නම් ඒ අර්ථකථනයෙන්ම අපිටම පේනවා ප්‍රශ්නයක් තියෙනවා. මොකද ලංකාවේ වුණත් 22 මිලියන් ඉන්නවා. නමුත් 500ක් මිනිස්සු හිටියත් 500ම ගිහිල්ලා උතන මේ නීති ක්‍රමවේද හදන්න ගියොත් කොච්චර ප්‍රශ්නයක් වෙනවද? දෙන්නේ කතා කරනකොටත් මිනිස්සු ගැටෙනවා. ඉතින් හිතලා බලන්න ඒක නිසා ඒ direct democratic system එකෙන් ක්‍රම sub sectors හදලා තියෙනවා. ඒකෙන් ඇති වුණා evolution එකක්. නැත්නම් ඊට පස්සේ ආපු එක තමයි representative democracy. ජනතාව නියෝජිතයන් පත් කරලා ඒ නියෝජිතයන් තුලින් ඒ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමය ජනතාවගේ මතය නීති ක්‍රමයට අදාළ කරගන්නවා. ඉතින් direct democracy කියන්නේ ඍජු ප්‍රජාතන්ත්‍රවාදය, ඒ වගේම representative democracy ජනතා නියෝජිතයන් තුලින් කරගෙන යන ප්‍රජා පාලන නැත්නම් ජනතා පාලන ක්‍රමවේදය තමයි අපි සාමාන්‍යයෙන් democracy කියලා කියන්නේ. තමන් මේක ඉවර කරන්නේ නැහැ. මේ නැත්තම් මොකද ඒක ලොකු සබ්ජෙක්ට් එකක්. ඉතින් ලංකාවේ ඇත්තටම අපි ඒකට එමු. ඔය දෙකේම සම්මිශ්‍රණයක් තිබිලා තියෙනවා. දැන් ડોક્ટર චූලා ගුණසේකර මහත්මයා කිව්වා අපිට 1947 ඉඳන් ලංකාවේ ගැන කියනකොට ඒ ව්‍යවස්ථා කීපයක් තිබුණා. අපිට නිදහස ලැබෙනකොට 1948 දී ඊට අවුරුද්දකට පෙර සෝල්බරි ව්‍යවස්ථාව තමයි තිබුණේ. ඒකට ඒක බ්‍රිටිෂ් ඩොමිනියන් එකක්, යටත් විජිතයකින් සීමිත නිදහසක් ලැබුණු රටක්. 1972 තමයි අපි ස්වෛරී ජනරාජ්‍යයක් හැටියට පත් වුණේ. ඒක 72 දී අපි අලුත් ව්‍යවස්ථාවක් ලාංකිකයම වන ස්වදේශී ව්‍යවස්ථාවක් අපි ලබා ගත්තා. ඒක 77 ආණ්ඩුව ජයජයවර්ධන අගමැති හැටියට පත් වුණ ආණ්ඩුව 78 දී අලුත් ව්‍යවස්ථාවක් ලැබිලා ඒක ડોક્ટર චූලා ගුණසේකර වගේම 21 වරක් දැන් 22 වෙනි පාරටත් ඕක වෙනස් කරන්න යනවා. දැන් උතන මත දෙකක් තියෙනවා. ඒ කියන්නේ හොඳ ව්‍යවස්ථාවක්, හොඳ පොතක් හැදුවොත් ඒක යාවත්කාලීන වෙන්න, කන්ටෙම්පරේනියස් වෙන්න වෙනස් කළ යුතුද විටින් විට? එහෙම නැත්නම් එකම පොත වෙනස් නොවි තියනවාද කියන. ඉතින් උතන මතවේද දෙකක් තියෙනවා. හොඳ ග්‍රන්ථයක් වෙනස් කරන්න ඕනේද කාලය වෙනස් වෙනකොට? දැන් හැබැයි මගේ මතය නීතිඥයෙක් ක්‍රියාකාරී නීතිඥයෙක් හැටියට ඒ වගේම මේ විෂය ගැන ක්‍රියාකාරීත්වයක් තියෙන නිසා මගේ නීතිමය නමුත් පුද්ගලික මතය, my personal professional approach එක තමයි ව්‍යවස්ථාවක් it's a living document. It has to change with the people's requirements and therefore it should change. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ 21 වරක් නැත්නම් දැන් 22 වෙනි පාරකට ඕක දැන් ව්‍යවස්ථාව සංශෝධනය කරන්න හදනවා. ඒ වගේම තව මතයක් තියෙන අලුත් ව්‍යවස්ථාවක් ගේන්න ඕනි කියලා. ඔක්කොම කරන්නේ ඒ කියන්නේ ඒ අපේ විශ්වාසය ඒ කොන්ස්ටිටියුෂන් එක තියෙන
විශ්වාසය මදි නිසායි. නමුත් එකක් මතක තියාගන්න ඕනේ constitution එකක් උනත් හදනකොට ඕනෑම නීතියක් හදනකොට සමහර ලාවට pressure valves ඕනකමින් ඉතුරු කරනවා. ඕකේ අනිත් පැත්තේ වචනය තමයි loopholes කියලා. loopholes නෙමෙයි මේවා pressure valves. pressure cooker එකක් උනත් කුස්සියක බලන්න pressure valve එකක් තියෙනවා. එක pressure එකකට ආවහම මේක pressure valve එක පුපුරනවා. ඒක ඕනකමින් pressure valve එක හදලා තියෙනවා. ඒක දුර්වලතාවයක් හැටියට සලකන්න හොඳත් නෑ. ඒ වගේම දේශපාලනඥයෝ කරන්නේ ඔය ප්‍රෙෂර් වැල්ව් එකක් තියෙන නිසා ඒකෙන් අයුතු ප්‍රයෝජන ගන්නවා. ආයිත් යන්නේ misuse of power, abuse of power, corruption ඔන්න ඔවට තමයි අන්තිමදී අපි ඉතුරු වෙන්නේ. ඉතින් ඕක පොඩ්ඩක් අපි ඒක පොඩ්ඩක් දැනට we'll keep it somewhere there and discuss. ඉතින් ව්‍යවස්ථාව ඇත්තටම මගේ මතයේ හැටියට මිලියන ගණන් රුපියල් වියදම් කරලා නීතිඥ මණ්ඩල හදලා දේශීය නීතිඥයෝ විදේශීය දාර්ශනිකයෝ ගෙනල්ලා අලුතෙන් එකක් හදනවට වඩා මේ තියෙන නීති පද්ධතිය මගේ මතයේ හැටියට හොඳටම ඇති. ඕක හදා වෙනස් කරන්න අවශ්‍යතාවක් නැහැ. හැබැයි සමහර තැන්වල වෙනස් කරන්න ඕනේ. ඒ කියන්නේ 77 දී ආවේ විධායක ජනාධිපතිවරයෙක් executive president ඇතුළුව parliamentary democracy එකක්. නියෝජිත ජනතා නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදය. ඉතින් බ්‍රිතාන්‍යයේ තියෙන්නේ House of Commons ජනතා නියෝජිත මණ්ඩලයක් තුලින් කැබිනට් මණ්ඩලයක් පත් කරලා ඒක රජය කියලා කියනවා. ඒ රජයේ ප්‍රමුඛ ඇමති කෙනෙක් අගමැති ප්‍රයිම් මිනිස්ටර් කෙනෙක් තමයි ප්‍රධාන මන්ත්‍රී කියලා ඉන්දියාවේ කියන්නේ. ඒව බොහොම සරල විදියට කරගෙන යනවා. නමුත් ලංකාවේ ආවේ ප්‍රංශයේ තියෙන ක්‍රමයට අනුව ඇමරිකාවේ ජනාධිපතිවරයාට තියෙන සාමාන්‍ය බලතලත් එකතු කරලා සම්මිශ්‍රණය කරලා හයිබ්‍රිඩ් සිස්ටම් එකක්. දැන් මට මතකයි 77 78 කාලේ මම ශිෂ්‍යෙක් හැටියට මේක ස්වේච්ඡාවෙන්ම අධ්‍යයනය කරා. ඒක හැටියට තිබිච්ච සිස්ටම් එකට වඩා මේක පොතේ හැටියට වැඩ කරන සිස්ටම් එකක් හැටියට මට දැනුනේ වෙලා. මොකද එකක් කිව්වා ජනාධිපති කාලේ වෙන්නේ හිටිය අගමැති ජයවර්ධන එතුමා කිව්වා මේ ජනාධිපති වුණාම ඕනම බලතලයක් තියෙනවා. එකම දේ කරන්න බැරි පිරිමියෙක් ගැහණියෙක් කරන්නත් බෑ කිව්වා. ගැහණියෙක් පිරිමියෙක් කරන්නත් බෑ කිව්වා. නමුත් ඒ අර අනිත් ඔක්කොම බලතල තියෙනවා කියලා. ඒක තමයි ප්‍රෙෂර් වැල්ව් එකත් ඒ වගේම ත්‍රෙට් එකක් තියෙන්නේ. මොකද ඔය ජනාධිපති පුටුවට පත් වෙන කෙනෙක් ඔය බලතල පාවිච්චි කරන්න පුළුවන්, යූස් කරන්න පුළුවන්. ඒ වගේම abuse නැත්නම් misuse කරන්නත් පුළුවන්. ඔතනයි ওই ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් ඒ ජනාධිපති පදවියට පත් වෙන පුද්ගලයා හරියම පුද්ගලයෙක් වෙන්න ඕනේ. මනස සමබරව තියාගෙන වැඩ කරන්න පුළුවන් පුද්ගලයෙක් වෙන්න ඕනේ. දැන් චූලා දැන් ඉස්සෙල්ලා කිව්වා චූලා මේ අද ජනාධිපති සහ මේ පාර්ලිමේන්තු ඒ කොම්පොසිෂන් එක සම්භාවය ජනතා මතයක් නැතුවයි ඉන්නේ කියලා. ඒක ඇත්තක් තියෙනවා. ඒ වගේම නොඇත්තකුත් තියෙනවා. බොරුවක් නෙමෙයි ඒක. truth and non-truth. lie එකක් නෙමෙයි. මොකද අපේ ව්‍යවස්ථාවේ හැටියට ඔක්කොම ප්‍රතිපාදන තියෙනවා. ජනතා ඡන්දයෙන් එක පුද්ගලයෙක් ලංකාවේ ජනාධිපතිවරයා හැටියට පත් කර ගැනීම හැකියාවක් තියෙනවා. ඒක අපි මට මතක නැහැ 5-6 පාරක්ද කියලා ජයවර්ධන ප්‍රේමදාස විජේතුංග නෙමෙයි විජේතුංග රනිල් වික්‍රමසිංහයි පාර්ලිමේන්තුවෙන් පත් වුණු ඒ ජනතා නියෝජිතයන්ගෙන් පත් වුණු ජනාධිපතිවරු දෙදෙනෙක්. ඒ වගේම චන්ද්‍රිකා කුමාරතුංග, ඒ වගේම මහින්ද රාජපක්ෂ, ඒ වගේම අන්තිමට සිරිසේන සහ
ගෝඨාභය රාජපක්ෂ ඔක්කොම කට්ටිය ජනතා ඡන්දයෙන් තනි ඡන්දයකින් ජනතාව විසින් බහුතරයක් කරගත්තු පුද්ගලයෝ. දැන් ඔතන තමයි අර මම ඉස්සෙල්ලා පටන් ගන්නකොට කිව්වේ ඩයිරෙක්ට් ඩෙමොක්‍රසි. ජනතා ඡන්දයෙන් එක පුද්ගලයෙක් තෝරා ගන්නවා. හැබැයි එයත් ඇත්තටම බැලුවොත් ජනතා නියෝජිතයෙක්. ඒතර ඒ ඩයිරෙක්ට් ඩෙමොක්‍රසි එකෙන් තෝරාගෙන තියෙන්නේ රෙප්‍රසන්ටේටිව් පුද්ගලයෙක් ජනාධිපති හැටියට. ඊට අමතරව රටේ පාර්ලිමේන්තුවේ ජනතා නියෝජිතයන් මනාපේ ඡන්දයෙන් proportional representation system making තෝරගන්නවා. දැන් 1977 වෙනතුරු ඒ රජවල් තෝරගත්තේ පාර්ලිමේන්තු මැතිවරණ කොට්ටාශ electoral districts electorates කියලා තිබුණා. ඒ electorates වලින් එක්කෙනෙක් තමයි වැඩි ඡන්දයෙන් දිනන එක්කෙනා තමයි පාර්ලිමේන්තුවට යන්නේ. ඒතකොට ඒ සිස්ටම් එකේ දැන් බ්‍රිතාන්‍යයේ තාමත් තියෙන මේ සිස්ටම් එක proportional representation මනාප ඡන්ද සිස්ටම් එකක් තාම නැහැ. නමුත් ඒ සිස්ටම් එකේ ලොකු වැරදි තිබුණා. මේ රටේ දැන් අපිට පේනවා එංගලන්තේ වුණත් ජනතාවගේ අදහස සම්පූර්ණයෙන්ම රිෆ්ලෙක්ට් වෙන්නේ නැහැ. ඒගොල්ලන් තෝරගන්න වැඩි බහුතර ඡන්දයෙන් තෝරගන්න එක පුද්ගලයෙක්. ඉතින් ඕකට තමයි ඒ 77 ආණ්ඩුව 78 ව්‍යවස්ථාවෙන් ආවේ proportional representation. එතකොට සුළුතර ජනතාවට ඒ කියන්නේ බහුතර ජනතාවක් ඇතුලේ සිටින සුළුතර ජනතාව දැන් කොළඹ වගේ තැනක ගත්තොත් ඇත්තටම ජාති සම්මිශ්‍රණයක් තියෙනවා කොස්මොපොලිටන්. ඉතින් ඒක නිසා තමයි අපි කොළඹ මහ කොළඹ බැලුවොත් ඒ ආසනවල සිංහල මුස්ලිම් ද්‍රවිඩ മന്ത്രിවරු අදපත් වෙන්නේ. නමුත් අර 70 ඉඳන් 77 වෙනකන් තිබිච්ච ඒ සිස්ටම් එකේ හැටියට සාමාන්‍යයෙන් පක්ෂයකින් දාන පුද්ගලයා ඒ පක්ෂයෙන් ඡන්දය ලැබිලා മന്ത്രിවරයෙක් වෙන්න පුළුවන්. නමුත් ඒ ක්‍රමයේදී තිබුණා මට මතකයි හුඟක් අපේ කට්ටිය දන්නවා ඇති බොරැල් ආසනයට හැමතිස්සෙම මට ඒ දවස්වල මතක හැටියට එක්සත් ජාතික පක්ෂයත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් සාමාන්‍යයෙන් දාන්නේ මුස්ලිම් පුද්ගලයෙක්. සිංහල බහුතරයක් ඉන්න ආසනයක්. ඒ වගේම මැද කොළඹ മന്ത്രിවරු 3 දෙනෙක් ඉන්නවා. සාමාන්‍යයෙන් නම්බර් 1ට එන්නේ සිංහල පුද්ගලයා. දෙවෙනියට එන්නේ මුස්ලිම් ජාතිකයෙක්. තුන්වෙනියා ඉන්නේ ඒක හැටියට එනවා සමහරලාට ද්‍රවිඩ ජාතිකෙක් නැත්නම් මුස්ලිම් ජාතිකයෙක් නැත්නම් සිංහල ජාතිකයෙක්. ඒ වගේම නෝරෙලිය මස්කෙලිය මන්ත්‍රීවරු දෙන්නෙක්. ඉතින් මම මතකයි 77 දී ගාමිණී දිසානායකත් සෞම්‍ය මූර්ති තොණ්ඩමනුත් නෝරෙලිය මස්කෙලියෙන් ආවා. තුන්වෙනියට ආව අනුර බණ්ඩාරනායක. එතකොට සිංහල වතුකර ද්‍රවිඩ ජනතාව ඒ වගේම සිංහල තුන් දෙන්නයි එහෙම. ඉතින් ওই සිස්ටම්ස් හැම එකේම pros and cons හොඳ සහ නරක ක්‍රම තිබුණා. නමුත් මේ proportional representation system එක නැත්නම් මනාප ඡන්දයෙන් ඒක හැටියට මේ ඔක්කොම අපේ ප්‍රශ්න වලට හොඳ පිළිතුරක් තමයි ඒක බැලුවොත් theoretically පේන්නේ. මොකද බහුතර ජනතාවට පුළුවන් සුළුතර ජනතාවට පුළුවන් ඒගොල්ලන්ගේ මනාපය පක්ෂයකට හරි පුද්ගලයෙකුට පක්ෂයකට දාලා අර මනාප දෙකක් තියෙනවා ඒ දෙකට දාන්න පුළුවන්. එතකොට ඕකෙන් තමයි අද පාර්ලිමේන්තුව 77 ව්‍යවස්ථාවෙන් පසු ආපු රජවල් වල පාර්ලිමේන්තු වල മന്ത്രിවරු පත් වුණේ. ඉතින් ඔය කොහෙවත් අපි හිතුවේ නෑ theoreticiansලා දාර්ශනිකයෝ ඒ වගේම පොතෙන් වැඩ කරන කට්ටිය ප්‍රැක්ටිකල් නෙමෙයි ව්‍යවස්ථා constitutional expertsලා ව්‍යවස්ථා විශේෂඥයෝ ඒ වගේම නීතිඥයෝ කවුරුත් හිතුවේ නෑ මේ සිස්ටම් එක මැනිපියුලේට් කරලා මුදල් වලින් මනාප ඡන්ද ගන්න පුළුවන්. මොකද අද වක් වෙලාවට මේ ඡන්ද කොට්ටාස වල මිනිස්සු අඬු වෙන්නේ මේ පක්ෂ දෙකක් අතර නෙමෙයි. එකම පක්ෂයේ අර ලිස්ට් එකේ මනාප ඡන්දෙට. ඉතින් ඕවා ගැන කවුරුත් හිතුවේ නෑ. 77 78 80 වෙනකන් පළවෙනි මැතිවරණ වෙනකන් හිතුවේ නෑ. ඉතින් ඔන්න ඕවාගේ අඩු පාඩුකම් ප්‍රායෝගිකව මතුවුණා අපේ ශ්‍රී ලාංකීය ඉලෙක්ට්‍රේට් එකෙන් ජනතාවගේ අපේ ආවේනික වූ අපිටම ආවේනික වූ කල්චරල් සංස්කෘතික හැඟීම් නිසා.
ඔන්න ඔතන පොඩ්ඩක් සමහරලාට අපේ මේ බලන් ඉන්න ප්‍රේක්ෂකයොත් සමහරලාට මාත් එක්ක එකඟ වෙන්නත් පුළුවන් එකඟ නොවෙන්නත් පුළුවන්. මම පොඩි කතාවක් කියන්නම්. දැන් අපි ලංකාවේ කියන්නේ අපි දකුණු ආසියාවේ South Asian ජන කොට්ටාශයක්. නමුත් ඒ සිංහලද දෙමළද මුස්ලිම්ද කර්ණාටකද තෙලුගුද මලයාලම්ද ඒ දකුණු ඉන්දියාවේ එහෙම එකක් නෙමෙයි අපි ඔක්කොටම තියෙන්නේ දකුණු ආසියාතික සම්භව නැත්නම් සංස්කෘතික ආభాෂයක් තියෙන ක්‍රම සහ විදි. මට මතකයි අපි පොඩි කාලේ ටර්ම් එකක් පාසලේ ටර්ම් එක වුණාම ටීචර් කියන්නේ ගුරුවරුන්ට ගිහිල්ලා ඒ තමයි යන ඉස්කෝලේ හැටියට වැඳලා හරි නැත්නම් ආචාර කරලා ගෙදර යනවා. අන්තිම ඉස්කෝලේ අන්තිම පළවෙනි පන්තියෙන් දෙවෙනි පන්තියට අග යනකොට දෙසැම්බර් වල කාලේ තිබුණේ මොන හරි ගිහිල්ලා දෙනවා. ඒ කියන්නේ සිංහල නැත්නම් දෙමළ සංස්කෘතික ආభాෂය අනුව. ඉතින් ඒ වගේම ඉස්කෝලේට ඇතුළත් කරගන්න ළමයෙකුට ප්‍රින්සිපල්ට පගාවක් දුන්නේ නැහැ. නමුත් ප්‍රින්සිපල් අඳුරන කෙනෙක් ඉන්නවා නම් අර 75ද 2ද තියෙන රේඩියස් එකට එහා පොඩ්ඩක් කතා කරලා කිව්වොත් නැත්නම් මේ මගේ යාළුවෙක්ගේ පුතෙක් දුවෙක් එන්නේ මෙයාව ගන්න කියලා. එහෙම වෙනවා. ඒක තමයි ඉතාමත්ම සුළු පරිමාණයේ mild levels of corruption ඒ දවස්වලදී. ඒ කාලේ ජොබ් එකක් ගන්න മന്ത്രിවරයෙක්ගෙන් ලියුමක් අවශ්‍ය වුණේ නැහැ. මොකද meritocracy. නමුත් ඉස්සෙල්ලාම ඒක පටන් ගත්තේ ලියුමකින්. ඒ mild corruption එක. ඊට පස්සේ ග්‍රාම සේවක මට්ටමින් මොන හරි පර්මිට් එකක් අස්සම් කරා. පොඩි මුදල් තෝමාරු. ඉතින් ඔය කරප්ෂන් ඒක අතර අපේ දකුණු ආසියාතික සංස්කෘතික මනසක් තියෙනවා. මම ඔබෙන් ඉල්ලනවා නම් උදව්වක්. ඒකට මම ප්‍රතිඋපකාරයක් නැත්නම් පේබැක් නෙමෙයි කලගුණ සැලකීම තියෙනවා. ඔය කල්චරේ ඔය පසුබිම තමයි අද මහ පරිමාණයේ කරප්ෂන් වෙලා තියෙන්නේ. දැන් නම් කෙලින්ම ඉල්ලනවා මෙච්චරක් ඕනේ 10ද 15ද නෙමෙයි ඊට මුදල් වලට අමතරව බොහොම අශීලාචාරී විදිහට සමහර තැන්වල මේ කරප්ෂන් දිනනවා. ඉතින් ඔය මානසික පසුබිම අපිට වෙනස් කරගන්න ඕනේ. කරප්ට් මෙන්ටැලිටි එකක් කරප්ෂන් නොකිය. දැන් අද මම කියන්නම් හොඳ උදාහරණයක්. මගේ මේ යාළුවෝ ලංකාවේ ඉන්නවා. හොඳ ලොකු තැන්වල සාමාන්‍ය තැන්වල ඒ වගේම මම දන්න ත්‍රිවීල අයිතිකාරයන් හය කරන මම ඒ දන්න කට්ටිය කිව්ව දෙනෙකුත් ඉන්නවා. දැන් ඔය QR code දීලා තියෙනවා පෙට්‍රල් වලට. ලීටර් මෙච්චර ප්‍රමාණයක් තමන්ගේ වාහනේ හැටින් හම්බ වෙනවා. දැන් ඔය across the sections of the economic communities කතා කළාම يعني ඒගොල්ලන් මිලියන් එකක් හම්බ කරනවද 50000ක් හම්බ කරනවද 20000ක් හම්බ කරනවද දවසට 750ක් හම්බ කරනවද කියන ඔය ඔක්කොගෙම කතා කරලා අගුවම කියනවා බොහොම හොඳයි කිව්වා සිස්ටම් එක මම අර මේ හැමදාම යන ෂෙඩ් එකට ඒ කියන්නේ ලංකාවේ කියන්නේ පෙට්‍රල් ෂෙඩ් කියලානේ ෂෙඩ් එකට තමයි යන්නේ එයාට මම ත්‍රිවිල එක්කෙනෙක්ව 500ක් දෙනවලු ගෙලිම ගහනකොට අර තමන්ට අදාළ පෙට්‍රල් වලට අමතරව අර ටැංකිය පිරෙන්න පෙට්‍රල් ගහනවා. ඒ වගේම තමයි ඩබල් කැබ් එකක් තියෙන පුද්ගලයෙකුත් රුපියල් 1000ක් 1500ක් අර මිනිහ අමනුෂ්‍ය එක අතට දුන්න ගමන්ම අර ටැංකිය පිරෙන්න ගහලා දෙනවා. මේ QR කෝඩ් එකක් තියෙනකොට. එතකොට අපිත් මමත් හිතුවා මමත් ලංකාවේ පෙට්‍රල් නැතුව හිටියන් නම් හිතලා බලන්න ඕගොල්ලන් ගැන. චූලා පොඩ්ඩක් හිතලා බලන්න what would you do if you were in Sri Lanka you want to go from Colombo to Matra and come back the same day. You're going to get 20 liters of petrol or diesel. රුපියල් 2000ක් ඔයයි මයි දෙයිද උත්තර දෙන්න එපා මම උත්තර දෙන්නේ නැහැ මම ප්‍රශ්න අහනවා විතරයි. ඔයගොල්ලන්ගේ අපේ හෘද සාක්ෂියම උත්තරයක් ලබා ගන්න. ඕකත් කරප්ෂන්. ඒකට මමත් ඔබත් මේ අල්ලස සහ දූෂණයට සහභාගීකාරයෙක්. සහභාගී වෙනවා. සහභාගී වීමෙන් ඒක අපි ප්‍රවර්ධනය කරනවා ඉදිරි අවුරුදු
අපේ ඉතුරු coming generations වලට. bribery and corruption උඩටම ගිහිල්ලා තියෙනවා. මොකද 1970 77 80 ඒ දශකයේ ඇතුළත ඒ කියන්නේ ආණ්ඩුවල ප්‍රශ්නයක් කියනවා නෙමෙයි මම ඒ දේශපාලන ප්‍රශ්න තියෙන කට්ටියට ඒක ප්‍රශ්නයක් නෑ 70 ඉඳන් 77 වෙනකන් එක ආණ්ඩුවක් තිබුණා සිරිමාව බණ්ඩාරනායක රජය 77 ඉඳන් ජයජයවර්ධන රජ තිබුණා ඒ දෙකේම ඔය පොඩි මයිල් ලෙවල් කරප්ෂන් තිබුණා විවෘතාර්ථිකය පටන් ගත්තට පස්සේ කරප්ෂන් තාමත් අධිශීඝ්‍රයෙන් වැඩි වුණා මොකද හැමදේම commercial what is in it for me මම ඔබට සේවයක් කරනවා නෙමෙයි මම ඔබට ෆේවර් එකක් කරනවා එහෙමයි මේ මෙන්ටැලිටි එක ආවේ ඉතින් හිතලා බලන්න ඔය හැම එකටම constitution එක වරදක් කියන්න පුළුවන් ඒ වගේම අපිත් අපේ වරද ගැන හිතලා බලන්න ඕනේ ඉතින් ඕවා තමයි ප්‍රජාතන්ත්‍රවාදී රටක pros and cons වෙන්නේ නමුත් ප්‍රජාතන්ත්‍රවාදී fundamentals තියෙනවා මූලධර්ම ඒවා තමයි අපි අගය කරන්න ඕනේ ආරක්ෂා කරන්න ඕනේ ප්‍රවර්ධනය කරන්න ඕනේ මොනවද නිදහසේ හමුවීම freedom of assembly නිදහසේ ගමන් කිරීමට freedom of travel ඒ වගේම නිදහසේ කතා කිරීමට freedom of speech දැන් මේ නිදහසේ කතා කරනවා කියන්නේ ඉන්න කොටම බැනලා මේ බුරු කියන එක ඒ කියන්නේ intentionally ඒවා කියන එක නෙමෙයි right තමන්ට හැකියාවක් තියෙනුන් තමන්ගේ opinion එක තමන්ගේ අදහස් නිදහසේ බියකින් තොරව රජයට හෝ පුද්ගලයන්ට හෝ වෙන කෙනෙකුට හෝ බියකින් තොරව තමන්ට ශීලාචාර ශිෂ්ට සම්පන්න සමාජයක් ඇතුළත කතා කරගන්න. ඒක fair criticism එකක් වෙන්න පුළුවන් unfair criticism එකක් වෙන්න පුළුවන්. නමුත් ඒකෙන් විවාදයක් අදහස් සෝමාරුවක් සිදු කරගන්න පුළුවන්. ඉතින් ඒක තමයි එක fundamental right එකක් democracy වල freedom of assembly, association and speech and of course freedom of travel. කොහොමද ගොඩක් තියෙනවා. ඒ වගේම දේපල හිමි සහ අයිතිවාසිකම් ඇත්තටම හිමිකම් වලට වඩා අයිතිවාසිකම් තමයි මේ rights ගැන අපි කතා කරන්නේ. තමන්ට ඕන තැනක පුළුවන් වෙන්නේ. නමුත් ලංකාවේ උඩරට නීතිය, දේශපාලන නීතිය උතුරේ සහ සමහර නැගෙනහිර පළාත්වල ඒ වගේම මුස්ලිම් නීති ඒවා ජන කොට්ටාශ වලට ආවේනික වූ පාරම්පරික නීති තාමත් අපේ රටේ ශ්‍රී ලංකා නීති පද්ධතිය තුළ අනුගත වෙලා මේවා personal laws public laws නෙමෙයි ඉතින් දැන් අර එක රටක් එක නීතියක් කියන සංකල්පයේ හැටියට සමහර කට්ටිය කියන්නේ සිංහල දෙමළ සහ මුස්ලිම් විතරක් නෙමෙයි උඩරට කට්ටියටත් උඩරට නීතියටත් ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. නමුත් අපි ඒක approach කරන විදිය වැරදි. අපි තියෙනෝනේ එක රටක් එක නීතිය public applicability personal laws පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. මොකද සමහර දැන් උඩරට නීතිය ඒකට සිංහල නීති කියලා නීති විද්‍යාලයෙත් කියනවා. නමුත් ඒක උඩරට නීතිය. හැබැයි සමහර මගේ කොලීග්ස්ලා ලංකාවේ උඩරට නීති කියනවා වෙනුවට සිංහල නීති කියන්න පුළුවන්. මොකද සම්පූර්ණ රටේම තිබිච්ච නීතිය අර පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසි අපු නිසා ඒ සිංහල නීතිය උඩරට ප්‍රදේශවලට විතරක් සීමා වුණා. ඒකයි අන්තිමට අපි උඩරට නීතිය කියලා කියන්නේ. ඉතින් ඔය ඒ නීති ක්‍රමවල ඇත්තටම හදා හැදෑරුවොත් ඒකේ වරදක් නැහැ. මොකද දැන් උදාහරණයකට හැටියට කිව්වොත් දැන් මම මේ ව්‍යවස්ථාන් පිට යනවා චූලා පොඩ්ඩක් ගොඩක් ගිහිලා දන්නෙත් නැහැ. නමුත් මම මේක කතාවක් හැටියටයි කියන්නේ. විවාහ ක්‍රම ಜಾති දෙකක් තියෙනවා. දීගේ යනවායි බින්න බහිනවා. අපි ගොඩක් හොඳයි ඔය කියන එක ගොඩක් හොඳයි. ඉතින් මේ අපි සිංහල භාෂාවෙන් කියන්නේ දීගේ යනවා කියලා පරණ සිංහල වචනේ. මම හිතන්නේ ඒක මගුලක් නැත්තම් විවාහයක් කියන එකයි. මොකද ಜಾති දෙකක් තියෙනවා. දීගේ යනවා කියන්නේ ගැහණු කෙනා පිරිමි ඒ මනමාලයාගේ ගෙදර ඒ ගිහිල්ලා පදිංචි වෙන එක තමයි දීගේ යනවා. ඒ වගේම බින්න බහිනවා කියන්නේ පිරිමි පුද්ගලයා මනමාලයා මනමාලියගේ ගෙදර සහ එයාගේ පවුලේ හැරේ එයාගේ දීපලවල ඇවිල්ලා ඉන්න එක.
ඉතින් ඒ වගේ දැන් ඒ වගේ පුද්ගලික නීතිවල තියෙනවා මේ ඩිවෝස් සිස්ටම් එකක්. නමුත් ඒ වගේම අමතක කරන්න එපා අපි අපේ හැම දැන් ජීවත් වෙන තරම් නෙමෙයි අවුරුදු 150ක් වර ඉඳලා අද වෙනතුරු ඉන්න ශ්‍රී ලාංකික ජාතිකයෝ හිතන්නේ බදිනකොට ගිහිල්ලා අස්සම් කරන්න ඕනේ කියලා. නෑ ඒක සුද්දා ඉදිරිපත් කරපු registration of marriages, births, marriages and deaths ordinance ඊට ඉස්සෙල්ලා උඩරට නීතිය නැත්නම් සිංහල නීතිය වුණත් එහෙම කොහෙවත් අස්සම් කරන්න නෑ. නමුත් ඕක තමයි පෝරුව සෙරමනි එක. ඒ වගේම ද්‍රවිඩ ජාතිකයන්ගේ ඒ දැන් අපි සිංහල කට්ටිය බදින කොටත් අර තුන් පාරක් කැරකෙනවා පාම්පත්තු කරනවා පොල් ගෙඩි මේව කරනවා අපි ඔක්කොම කරනවා. ඒ ද්‍රවිඩ සම්මිශ්‍රණයක් තියෙන ඒ දකුණු ඉන්දියාවේ ආభాෂ ද්‍රවිඩ නෙමෙයි දකුණු ඉන්දියාවෙන් ආපු ඒ චාරිත්‍ර වාරිත්‍ර තමයි අපිත් කරන්නේ. ඉතින් ඒ වගේ religious based custom based ceremonies තියෙන එකේ ප්‍රශ්නයක් නෑ. ඒවා වෙනස් කරන්න යන්න නරකයි. දැන් අපි හිතන්නේ personal laws වෙනස් කරනවා කොහොම උතුරුවේ සහ ඊශාන දිග නැගෙනහිර රට පළාත්වල මුස්ලිම් නීතිය අහෝසි කරනවා. නෑ මුස්ලිම් නීතිය සමහර තැන් වෙනස් කරන්න ඕනේ ලංකාවේ. මොකද අඩු වයස් ගැහැණු දරුවන් බඳීම ඒ ළමයින්ගේ වයස වැඩි කරන්න ඕනේ. මොකද ඒ ළමයි තාම දරුවෝ. ඒක ප්‍රශ්නයක් නෑ. මං හිතන්නේ හිටපු අධිකරණ ඇමතිතුමා දැන් ඉන්නේ කියලා නෙමෙයි ඉස්සර හිටිය අනිසබ්බේ මහත්මයාත් කිව්වා ඒක ප්‍රශ්නයක් නෑ. ඒ වගේව වැඩි කරන්න ඕනේ. මොකද අපි කාලයාගේ ඇවෑමෙන් මේ වගේ වයස් සීමා මිනිස්සුන්ට තේරෙන විදිහට වැඩි කරන්න ඕනේ. හැබැයි අපේ සිංහල බෞද්ධ සිංහල ජනතාවගේ ඔළුවේ තියෙන්නේ මේක මුස්ලිම් නීතිය අහෝසි කරන්න යනවා. ඒකට අපි තන්ද දෙන්න පුළුවන්. සමහරවිට ඒ extreme nationalist ideas තියෙනවා නම් ඒ වගේම තේසවලමේ නීතිය ඒකත් දීපල නීතියක්. දැන් ওই දීපල නීතියේ ප්‍රශ්නයක් තියෙනවා. දීපල දැන් මගේ ඉඩමයි චූලගේ ඉඩමයි යාපනයේ නැත්නම් කංකසන්තුරේ එකට අල්ලලා තියෙනවා නම් මට ඒ ඉඩම විකුණන්න ඕන නම් තේසවලමේ නීතිය හැටියට මම ඉස්සල්ලාම first refusal එක ඉංග්‍රීසියෙන් කියන්නේ offer කරන්න ඕනේ මගේ නේබර්ට චූලට. චූලා ගත්තේ නැත්නම් ඒ ගමේ කෙනෙකුට ගන්න ඔෆර් කරන්න ඕනේ. ඊට පස්සේ තමයි පිට කෙනෙකුට යන්නේ. ඉතින් දැන් ඒක ඒ මානසිකත්වය ඒගොල්ලන්ගේ පැත්තෙන් අපි උත්තරේ ඉන්නවා නම් නැත්නම් දකුණේ ඉන්නවා නම් තමන්ගේ නේබ කෙනෙකුට නැත්නම් දන්න කෙනෙකුට විකුණන්න first refusal කියනවා. ඒක ඉංග්‍රීසි නීතියේ තියෙනවා first refusal. දැන් උනත් commercial agreements වල නැත්නම් ලංකාවේ තියෙනවා. සමහර තැන්වල මේ දැන් ඔය මේ condominiums එක ගන්නකොට first refusal කාටද දෙන්නේ නැත්තේ කියලා දාලා තියෙනවා. ඉතින් ඕක අපි මේ ජාතික ප්‍රශ්නයක් කරගන්න, ගෝත්‍රික ප්‍රශ්නයක් කරගන්න හොඳ නැහැ. හරි. මම අපි ටිකක් දුර වැඩි ගියා ප්‍රජාතන්ත්‍රවාදයයි constitution එකයි අතරේ. දැන් අපි ආයෙ එමු අපේ ඔය මම කියන freedom of property දැන් මෙච්චර දුර ගියේකනේ. ඒ වගේම ආගමක් හෝ දර්ශනයක් ඇදහිීමේ නිදහස නැත්නම් අයිතිය. freedom to follow a religion or a doctrine. and doctrine කියන්නේ බෞද්ධ දර්ශනය. ආගම් කියන්නේ බුද්ධ ආගම වෙන්නත් පුළුවන්, ක්‍රිස්තියානි ආගම වෙන්නත් පුළුවන්, මුස්ලිම් ආගම වෙන්නත් පුළුවන්. ඒවා isms. ඒ වගේම doctrine philosophies තියෙන්නේ ඒ බුද්දිස් philosophy එක තියෙනවා, බුද්දිස්ම් කියලා බෞද්ධ ධර්මයේ තියෙනවා, බෞද්ධ ආගම. ඉතින් ඒ වගේම නීතිය සහ සමාජයේ සමාන අයිතියක් තියෙනුනේ සෑම පුරවැසියෙකුට. ඒ කියන්නේ equality in law and society. දැන් අපි සුද්දාන්ගෙන් බ්‍රිතාන්‍යයෙන් 1948 ඉන් නිදහස ලැබෙන තුරු we were British subjects. යටත් වැසියෝ. 48න් පස්සේ dominion වැසියෝ, ඒක සිංහල වචනේ මම දන්නේ නැහැ. නමුත් අපි ඔක්කොම හිතුව පුරවැසියෝ කියලා. 72න් පස්සේ තමයි අපි ජනරජයක් වුණාට පස්සේ අපේ ශ්‍රී ලංකා ජනරජයේ පුරවැසියෝ equal citizens. දැන් ප්‍රශ්නේ තියෙන්නේ පොතේ තියෙනවා 72 77 78 ඊළඟ එකක් එනවා නම් ඊළඟ එකේ ඔක්කොම equal කියලා. ඕක ප්‍රායෝගිකව වෙනවද නොවෙනවද කියන්නේ. ඕක තමයි අපිට සමතුලනය කරගන්න ඕනේ, බැලන්ස් කරගන්න ඕනේ.
ඉතින් ඒක කරන්න නම් again mindset එක දැන් මේ චූලා කරගෙන යන මේ ප්‍රජාතන්ත්‍රවාදය ගැනයි මේ ශ්‍රී ලංකා ලීඩ්ස් කියන එකේ ඒ වගේ ගොඩක් සංවිධාන තියෙනවා. මේ වගේ අපේ ජනතාවගේ ස්පෙක්ට්‍රම් එක knowledge එක නෙමෙයි අපි ලංකාවේ 99ක් වට 91ද 93ද ලිටරසි රේට් එකක් තියෙනවා. ඒක නෙමෙයි මෙතන කියන්නේ. ප්‍රායෝගික practical intelligence එක intelligence නෙමෙයි practical intelligence එක ප්‍රායෝගිකව ඒක වර්ධනය කරන්න මම වෛද්‍යවරයෙක් නෙමෙයි නමුත් මගේම අර්ථකථනයක් තියෙන මෙහෙම ස්පෙක්ට්‍රම් එකක් තියෙනවා නම් knowledge sharing knowledge enhancement self study or otherwise මෙහෙම තියෙන ස්පෙක්ට්‍රම් එක මෙහෙම කරගන්න. එතකොට වැඩියෙන් පේනවා. එතකොට වෙනස් පින්තූරයක් පේනවා. මෙහෙම කරලා බැලුවොත් tunnel vision එහෙම කළා ගලුවොත් වෙන පින්තූරයක් පේන්නේ. ඔය මනස වර්ධනය කිරීමට තමයි මේ වගේ අපේ ආකල්ප වෙනස් කිරීම වෙනස් කරන පළින් නෙමෙයි තේරුමක් ඇතුව අර්ථයක් ඇතුව වෙනස් කර ගැනීම තමයි මේ වගේ ප්‍රෝග්‍රෑම්ස් වලින් අපිට පුළුවන් වෙන්නේ. ඉතින් නීතිය සහ සමාජයේ සමාන අයිති තියෙන්නේ. ඒවා පොතේ තිබුණාට constitution එක. ඉතින් මේ චූලාගේ අව ප්‍රශ්නයක් මේ constitution එක වෙනස් කරන්නම ඕනේද? ඒකයි මම මගේ පුද්ගලික නමුත් වෘත්තිඥ professional approach එක තියෙන්නේ. ඇත්තටම මේ පොත්වල මේ අපේ තියෙන constitution එක හොඳටම ඇති. එංගලන්තයේ චූලා කිව්වා වගේ constitution එක ඇත්තෙත් නෑ. ඒක magna carta එකට පස්සේ custom and practice වලින් කරගෙන ඇවිල්ලා තියෙනවා. ඒකට ඒක කරගෙන ඇවිල්ලා තියෙන්නේ කවුද? ජනතාව. ඒගොල්ලන් මේ shortcut ගන්න ගියා නම් corruption කරන්න ගියා නම් අද 1215 ඉඳලා අද වෙනතුරු බ්‍රිතාන්‍යයක් නැති වෙන්න පුළුවන්. ඒගොල්ලන් කළේ 1215 ඉඳන් ඒක හදාගෙන ඇවිල්ලා ඒගොල්ලන්ගේ මිනිස්සු සූරා කෑවේ නැහැ. ඔන්නෝක මතක තියාගන්න. ඒගොල්ලන් පිටරටවල මිනිස්සුන්ව අල්ලගෙන දේපල අල්ලගෙන සූරා කෑවා. අපි ලංකාවේ කරන්නේ අපේ මිනිස්සු අපිව සූරා කරනවා. ඔන්නෝතන ලොකු වෙනසක් තියෙනවා. exploitation Britain සහ ඒ වගේම empire අධිරාජ්‍ය දූපු කට්ටිය Alexander the Great මැසිඩෝනියාවෙන් ආවේ ඉන්දියාවට. තුර්කිය ඔක්කොම අල්ලගෙන ගියා. රෝම අධිරාජ්‍යය. ඒගොල්ලන්ගේ මිනිස්සුන් අල්ලගත්තේ නෑ. ඒගොල්ලන් පිටරට ගිහිල්ලා. ඉතින් අදත් ඔය exploitation තියෙනවා. අපිටත් ඔක කරන්න පුළුවන්. තුවක්කු එහෙම නෙමෙයි. අපේ මැද පෙරදිග යන ජනතාව රටවලට ගිහිල්ලා ඒගොල්ලන්ගෙන් ඒ වැඩ කරලා ගහගෙන සම්ඩු වෙලා මිනිස්සුන් යටත් විජිත කරගෙන නෙමෙයි. මේ මුදල් අරගෙන අපි ලංකාවට එවනවා. දැන් ටිකක් අඩු වෙලා තියෙනවා. ඒක තව ප්‍රශ්නයක්. ඒ වගේම අපිට පුළුවන් හැම විදේශීය ආක්‍රමණයක්ම ලංකාවට ආවේ මොකද කියලා අහන්න පුළුවන්. අපි කොහොම හිතන්නේ ලෝක ඔක්කොම මිනිස්සු ලංකාවට ආදරෙයි කියලා. ඇත්තටම හිතුවොත් ලංකාවේ vantage strategic location එක මුහුදු මාර්ගය. ඒකයි ඔය අපේ ඔළුවේ තියෙන්නේ පුරුතුගීසිකාරයෝ ආව, ලන්දේසිකාරයෝ, ඉංග්‍රීසිකාරයෝ ආව මේ තිරුකෝණාමලේ පැත්තට ෆ්‍රෙන්ච් මිනිස්සුත් ඇවිල්ලා තියෙනවා මඩ කලපුවට. නෑ විජයනගර අධිරාජ්‍ය දකුණු ඉන්දියාවේ ඒගොල්ලන් ලංකාවත් පහු කරගෙන අල්ලගෙන ඔය චෝලාක්‍රමණරම විතර නෙමෙයි ඒගොල්ලන් ගියා අග්නිදිගසිය සවුත් ඊස්ට් ඒෂියා වලට ගිහිල්ලා කම්බෝජියා වියට්නාමය තායිලන්තය ඉන්දුනීසියාව ඔය රටවල් ඔක්කොම ආක්‍රමණය කරලා ඒව යටත් විජිත කරගත්තා. දැන් අපේ මනසේ ඔළුවේ නෑ දකුණු ඉන්දියානු ආක්‍රමණය කරලා කට්ටියත් කොලනයිස් කරලා තියෙනවා. අපි හිතන්නේ සුද්ධ විතරයි ඇවිල්ලා අපි අරගෙන අපේ සල්ලි අරන් ගියේ. නෑ ඒක දන්න දාන්දම වුණා. දැන් මම පොඩි කොන්ට්‍රොවර්ෂල් දෙයක් කියන්නම්. විජයගේ අපි විජය කුමාරගේ පැමිණීමත් විජය සහ ඔහුගේ 600ක පිරිවරක් ආවයි කිව්වා. 600 men කියලා තියෙන්නේ. ඒකත් ඉන්දියන් ෆෝස් එකක් නේද ආවේ. අපි තමයි ඒකෙන් පැවතෙන කට්ටිය ශ්‍රී ලාංකේය සිව්හෙල ජාතියත් එක්ක හොයලා අලුත් සිංහල ජාතියක් ඇතුළත් වුණා. ඒ 500 ගානකටත් එහා බුදුදහම ලංකාවට එන්නේ ඉස්සර. ඉතින් අපි ඒක වෙනම කතාවක්. ඉතින් ඒ වගේම
ආයිත් ප්‍රජාතන්ත්‍රවාදයට ගියොත් ඔය ආක්‍රමණ වලට හැම කට්ටියම එන්නේ අපේ මොනවා හරි වරකම් කරන්න. අද වුණත් අර දැන් මේ දවස්වල සෝෂල් මීඩියා වල යනවා මොකක්ද ඒකට කියන්නේ ශ්‍රී ලංකාව කියන්නේ නිදානයක් උඩ ජීවත් වෙන ඉඟන්නොද මොකක්ද ඔන්නම කතාවක් කියනවා. ඔගේ ඇත්තක් තියෙනවා. ඒක 75ක් ඇත්ත 120ක් 25ක් හාස්‍යයට කියන එක. අපි ඇත්තටම ඉන්නේ නිදානයක් උඩ. මොකද රට වටේ මූදක් තියෙනවා. ඒ මූදු territorial waters මුහුදු සීමාව ලංකාවේ භූ සීමාවට වඩා ලොකුයි. ඉතින් මත්ස්‍ය fisheries ඒක විශාල ඉන්ඩස්ට්‍රි එකක් කරන්න පුළුවන්. අපිට කරලා තියෙන්නේ ආපු හැම දීවර අමාත්‍යවරයෙක්ම ඒගොල්ලන්ගේ බෝට්ටු ෆ්ලීට් එකක් හදාගත්තා. ඒක මේ ජනතාවගේ දීවර සංස්ථාව තියෙනවා අර මේ ඔක්කොම තියෙනවා. ඒව මොනවක්වත් කරලා නැහැ. ඒ දීවර අමාත්‍යවරු කුණු කට්ටිය ඒගොල්ලන් හදාගත්තා. නමුත් අපේ මත්ස්‍ය සම්පත තියෙනවා. ඒ වගේම මම තවත් පොඩි controversial point එකක් මේක යහපාලන ආණ්ඩුව තියෙන කාලේ මිලෙනියම් අර MCC කියලා ලොකුවට විශාල විපක්ෂයේ උද්ඝෝෂණයක් තිබුණා. ඒක අස්සම් කරන්න එපා රට පාවා දෙන්න. ඉන්දියාව චීනය සහ ඇමරිකාව දන්නවා සැටලයිට් මැප්ස් වලින් රට විතරක් නෙමෙයි අනිත් රටවලුත් මැප් කරලා තියෙන්නේ අපි ඉන්නේ ලෝකයේ හොඳම ග්‍රැෆයිට් මිනිරන් ඔය වචනේ අහලා තියෙනවා මිනිරන් පතල් අපේ ආච්චිලා සීයලා ඉස්සල්ලා වුණත් කියලා තියෙනවා අපි හිතන්නේ මිනිරන් පතල් තියෙන්නේ දොඩංගස්ලන්ද ඔන්න ඔය වගේ තැන්වල කියලා බෝගල මයින්ස් ඔය වගේ තැන්වල කියලා ඇත්තටම ලංකාවේ පස් වලින් ඒ කියන්නේ මේ සැටලයිට් ඉමේජස් වලින් කියලා තියෙනවා මුළු රටම බහුතරය 100ක් නෙමෙයි මේ number 1 quality graphite තියෙනවා. ඒ graphite සුද්ධ කළාම තමයි graphene. ඔන්න පොඩ්ඩක් Google කරලා බලන්න GRAPHENE graphene. ලංකාවේ තමයි quality graphene convert කරගන්න පුළුවන්. ඉතින් ඕවා බලාගෙන තමයි චීනයේ ඉන්නේ ඇමරිකාවේ ඉන්නේ දැන් ඇමරිකාව වෙනුවට කොඩ් කියලා එකක් තියෙනවා ඇමරිකා ඉන්දියා ජපාන් ඔස්ට්‍රේලියා ඒ රටවල් හතර මම කියන්නේ වැරදිට කියවලා නිවැරදි කිරීමට අනුගතවයි subject to correction but India Japan United States and Australia කොඩ් හතරක් කොඩ් කියන්නේ හතරක් ඔය රටවල් හතර දැන් ඉන්දියාවෙන් අපිට ඒඩ් හම්බ වෙනවා ඒවා එන්නේ ඔක්කොම ඒ දැන් ඉන්දියාව ඉස්සර සෝවියට් රටක් සෝවියට් දේශයට පක්ෂපාත රටක් දැන් සෝවියට් දේශය නෑ රුසියාව තියෙන්නේ නම් ඒගොල්ලන් පැතිමාරු කරලා 77 තිබිච්ච ලංකාවේ ජයවර්ධන ආණ්ඩුවේ ඉඳලා හුඟක් වෙලාවලට තිබුණේ දක්ෂිණාංශික බර ඇමරිකාවට බර ආණ්ඩුව ඉන්දියාවේ ඒ දවස්වල ඉඳන්ම නිදහසේ ඉඳලා නේරුගේ කාලේ ඉඳන්ම මාංශික සෙන්ටර් ලෙෆ්ට් නමුත් රුසියාව නැත්නම් USSR වලට බර ආණ්ඩුව. දැන් අද ඒ රෝල්ස් දෙක වෙනස් වෙලා ලංකාව කොහෙවත් නැහැ දැන්. නමුත් අර වාමාංශික හිටපු කඳවුරේ හිටපු ඉන්දියාව දක්ෂිණාංශික කඳවුරට ගිහිල්ලා නරේන්ද්‍ර මෝදිත් එක්ක ඒගොල්ලන් එකකින් විශාල වශයෙන් අතිශීඝ්‍රයෙන් නෙමෙයි අතිශීඝ්‍රයෙන් ටෙක්නොලොජි තාක්ෂණයෙන් සහ අනිකුත් බුද්ධිමය වශයෙන් සුපර් හයිවේ එකකින් ඒගොල්ලන් දියුණු වෙනවා. good luck. right ඒගොල්ලන් pragmatic ප්‍රායෝගික වෙනවා. ඒගොල්ලන් මතවාදී ධාරයක් නෙමෙයි. දැන් අපි හිතමු දැන් මාත් එක්ක ඔය මම ඔහොම කිව්වහම එකක නොවන කට්ටියක් ඉන්න පුළුවන්. අපේ මතවාදයක් උඩ හිටියොත් we have to stand on our principles. ඒ ඇමරිකාව ඉන්දියාව ඇමරිකා පැත්තට ගිය එක වැරදි කියලා කියන්න පුළුවන්. චීනය බලන්න. අද කොමියුනිස්ට් රටක්. කොමියුනිස්ට් පක්ෂයෙන් පාලනය වන ඒකපාක්ෂික රටක්. ඒගොල්ලන්ගේ ඉලෙක්ෂන්ස් තියෙනවා. කොමියුනිස්ට් පාර්ටියකින් එන කැන්ඩිඩේට්ස්ලා 3-4 දෙනෙක්ගෙන් එක්කෙනෙකුට ඡන්දෙ දෙන්න පුළුවන්. ඒගොල්ලන්ගේ තියෙනවා deputy of the peoples කියලා. ඒ කියන්නේ മന്ത്രിවරු deputies කියන්නේ ඒගොල්ලන්. අවුරුද්දකට පාරක් supreme peoples මොකද communist
People's Republic of China Communist Party එක අවුරුද්දකට පාරක් ඒගොල්ලන්ගේ අපි පාර්ලිමේන්තුව කියන ජනතා මීටිමක් 2000ක් විතර එනවා මිනිස්සු නියෝජිතයෝ. හැබැයි ඒගොල්ලන් ඡන්දෙ දෙන්නේ අර මේ ජනාධිපති ෂී ජින්පින් කියන මොෂන්ස් වලට. ඒකට විරුද්ධව ඉන්න බෑ. ඉතින් ඒගොල්ලන්ට කියන්නේ අපිටත් තියෙනවා ප්‍රජාතන්ත්‍රවාදී. නම් ඒක නෙමෙයි මම මේ කියන්නේ. ඒගොල්ලන් අද වෙනතුරු කොමියුනිස්ට් පක්ෂයෙන් ඒකපාක්ෂිකව තියෙන රටක්. නමුත් ඒගොල්ලන්ගේ වෙළඳ සහ ආර්ථික ක්‍රමය සම්පූර්ණයෙන්ම දක්ෂිණාංශික. අපිට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ රටක් හැටියට අපිට දියුණු වෙන්න. අපිට මෙතන ඇමරිකාව හොඳද, චීනය හොඳද, ඉන්දියාව ඇමරිකාවේ වැඩි කරනවාද කියන එක නෙමෙයි. අපි මෙතන ප්‍රායෝගිකව pragmatism is very important. ඉතින් අපිට පුළුවන් වෙන්න ඕනේ ඕකම බැලන්ස් කරගෙන චීනය, ඉන්දියාව, ඒ විතරක් නෙමෙයි ජපානය. ජපානය අපි දිහා බලන්නේ වෙනම කෝණයකින්. අර මං අර ඔරිජිනල් කිව්වා වගේ කළගුණ සැලකීමේ කෝණයක් තියෙනවා. මේ 1950 ගණන් වල සන් ෆ්‍රැන්සිස්කෝ පීස් ටොක්ස් වලදී එවකට හිටපු ඇමති ජයා ජයවර්ධන කරපු කතාව. දැන් හිතන්න මම 4-5 පාරක් ජයා ජයවර්ධන නම කිව්වට මම මේ පාක්ෂිකව කතා කරනවා කියලා මම මේ කරන්නේ I'm presenting facts as they have happened in the past and what it should be. හොඳද නරකද කියන එක නෙමෙයි. ඒක ඕගොල්ලන් අපි මේ අහුම්කම් දෙනවා නැත්නම් ප්‍රේක්ෂක හැටියට තමන්ගේ බුද්ධිය පාවිච්චි කරලා ඒකේ තීරණය ගන්න. ඉතින් ජපානය කවදාක්වත් අපේ පැත්තෙන් යන්න අරකයි. We should never allow Japan to stay away from Sri Lanka. මොකද ඒගොල්ලන්ගේ approach එක වෙනස්. ඒගොල්ලන්ුත් දැන් ඇමරිකා පැත්තේ. ඔස්ට්‍රේලියාවට ගිහිල්ලා. මොකද ඒගොල්ලන්ගේ ප්‍රශ්නයක් තියෙනවා චීනේ South China Sea එකේ අඩුපත් හදනවා. අපේ කොළඹ පෝට් සිටි එකේ දූපත්තක් හැදුවා වගේ ඒගොල්ලන් මහමුහුදේ ජාත්‍යන්තර මහමුහුදේ ඉන්ටර්නැෂනල් වෝටර් වල දූපත් හදනවා. බේස් එකකට. naval bases වල හදන්නේ. මේ naval bases කියලා කියන්නේ නවක් නවත්තන්න පුළුවන් වෙන්නේ. මෙච්චරයි කියන්නේ. ඉතින් ওই වගේ තියෙනවා. but ඒකනේ අද ඊයේ ලංකාවට විදේශ රටවල් වලින් අපිට ආපු ප්‍රශ්න නෙමෙයි. විජය රජතුමා විජය කුමරු විජය රජ වෙලා ඉඳපු දවසේ ඉඳලා අද වෙනතුරුම විදේශ ආක්‍රමණ අපිට අමුතු දෙයක් නෙමෙයි. විදේශ මැදිහත් වීම interferences ඕවා තියෙනවා. this is life. අර කවුද කිව්වා වගේ අපි ඉපදෙනකොට අපිට කියන්න බෑනේ අපේ අම්මයි තාත්තයි කවුද. ඒ වගේම ලංකාවේ හැදෙනකොට මේ strategic location එක කාටවත් select කරගන්න බැරුව ගියා. ඒක මේ භූචලන වලින් හැදිච්ච එකක්. ඉතින් අපි එතන ඉපදිලා ඉන්නවා. අපිට ඒක මැනේජ් කරගන්න ඕනේ. ඔය මැනේජින් සිස්ටම් එක දැන් ඔන්න තව වචනයක් ආවා management of the economic system. ඔකට අපේ මෙදා අද වෙනතුරු හිටපු දේශපාලනඥ හරියට කරලා නැහැ. මොකද කරලා නැත්තේ ඒගොල්ලන්ට ඡන්දය ඕන. ඔන්න ඩෙමොක්‍රසි එකේ තව ප්‍රශ්න. අවුරුදු 5කට නැත්තම් පස්සේ පාර්ලිමේන්තුවක් නැත්තම් 6කට පස්සේ ජනාධිපති වර්ණයකට ගියාම ආයෙ ගිහලා මිනිස්සුන්ගෙන් ඡන්ද ඉල්ලන්න. අර දකුණු ආසියාතික සංස්කෘතික mental state එක නිසා අපි මොන හරි දෙනවා ගිහිල්ලා. අර කතාවට කියන්නේ රූපවාහිනිය වල මේ වේදිකාවල මේ සිමෙන්තික් දෙනවා, පුටු දෙනවා, තකරන් දෙනවා, ඔක්කොම දෙනවා, සල්ලිත් දෙනවා. මාධ්‍යසාර අරක්කු ඕවත් දෙනවා. මිනිස්සුන් අරන් යනවා. ඊට පස්සේ මොටර් බයිසිකල් දීලා දෙනවා, පුෂ් බයිසිකල් දෙනවා. ඔන්න ඔය ප්‍රශ්නේ. දැන් ලංකාව වගේ රටක ප්‍රජාතන්ත්‍රවාදීක වුණාම නියෝජිතයපත් කරන අවුරුදු 5ක් 7ක් 6කට කාලයකට එනකොට මොනවද කරලා තියෙන්නේ රටට මොනවද කරලා තියෙන්නේ අපි බලන්නේ. අපේ මගුල් ගෙදරට ආවද මරණ ගෙදරට ආවද මට ගම් වතුරක් ආවම මොනවද දුන්නේ. දැන් මේ රටවල දෙනවා flood relief අරමේ ඔක්කොම තියෙනවා. එම disasters and emergency committee කියලා එකක් තියෙනවා ගලන්නේ. ඒක ගිහිල්ලා කියන්නේ බොරිස් ජොන්සන් හරි දැන් ඉන්න ලිස් ට්‍රස් හරි විපක්ෂයේ ඉන්න කියා ස්ටාම හරි කවුරු හරි දුන්නයි කියලා. ඒක දෙන්නේ රජයෙන්. ඒගොල්ලෝ දෙන්න ඕනේ ඒක. ඒක දෙනකොට මේ චීප් පොපියුලාරිටි මේ මම දුන්නා කියලා කියන්නේ නැහැ. ඒකනේ මේ රටවල මේ පාලමක් වුණත් විරුද්ධ වෙනෝනේ නම් දාන්නේ මේ එකක් දෙකක් දාලා තිනවා රජිනිගේ නම මියගිය ක්වීන් එලිසබෙත්ගේ නම. ඒ අර කොහෙවත් නැන්නේ බොරිස් ජොන්සන් බ්‍රිජ් වින්ස්ටන් චර්චිල්ගේ නමනුත් නැන්නේ මොනවාක කොහෙද එයාපෝට් එකක් තියෙනවා. හීත්‍රෝ ස්ටැන්ස්ටඩ් ගැට්වික් තියෙනවා. ඒක ලංකාව විතරක් නෙමෙයි ආසියාතික රටවල අපේ ඒක බුරුද්දක් තියෙනවා.
දකුණු ආසියාවේ විතරක් නෙමෙයි වෙන රටවල් වලත් තියෙන ඔය නම් දාන එක. ඒක අපේ සංස්කෘතික ආభాෂය. ඔය සංස්කෘතික ආభాෂය නිසා තමයි මැනේජ්මන්ට් එකත් අපේ දේශපාලනඥයන්ට හරියට කරගන්න බැරුව තවත් එකක් තියෙනවා. මේ ප්‍රජාතන්ත්‍රවාදය නිසා දේශපාලනීකරණයක් politicization of the administration. මෙහෙ කියන්නේ civil service කියලා. ඉස්සර ලංකාවේ civil service කියලා. නමුත් ඒක administrative service කියලා පරිපාලන අංශය. ඒකත් දේශපාලනීකරණය කරා. ඉස්සර ඒක තිබුණේ නැහැ. දැන් ඉන්දියාවේ තාමත් ඒගොල්ලන්ගේ civil service එක ශ්‍රී ලංකා Indian civil service එක තාමත්ම විශාල වශයෙන් ඉන්ඩිපෙන්ඩන්ට්ලි වැඩ වෙනවා. ඒ දේශපාලන පක්ෂ වලින් අර ආර්ථිකයේ කොන් උල් වෙන කියන්නේ කෝනර්ස් ජට් අවුට් වෙන්න පුළුවන් රවුන්ඩ් කරන්න පුළුවන්. ඒවා තමයි දේශපාලනඥයෝ කරන්නේ. ඇතුලේ තියෙන ප්ලෑන් එක කවදාක්වත් ඒගොල්ලන් අර සිවිල් සර්විස් එකේ කට්ටිය වෙනස් කරන්න දෙන්නේ නැහැ. ඒගොල්ලන් බය නැතුව ඉන්නවා. නමුත් ඉන්දියාවට වඩා හොඳම උදාහරණය තමයි එංගලන්තය. සිවිල් සර්විස් එකේ ගිහිල්ලා මිනිස්ටර් කෙනෙකුට කියන්න බෑ my son is coming or my son's friend is coming can you give him a job කියලා එන්නේ. අපි උනත් දන්නවා එංගලන්තේ ඉන්න කට්ටිය අපිට රස්ස හම්බෙලා තියෙන්නේ මේ කාගෙන් හරි ලියුම් අරගෙන හරි මේ දෙමව්පිය වඳුරන මේ ඇමති කෙනෙක් හරි මෙහෙ ඉන්නවා නිසා නෙමෙයි. එහෙම මොනවද අපි කවදාකවත් ජීවිතේට රස්සාවක් ගන්න බැහැ. ඉතින් ඔය transparency, effective management and management controls. ඔකට තිබුණා ලංකාවේ plan, Ministry of Planning and Plan Implementation. මට මතකයි ඒක ආවේ ප්‍රේමදාස ජනාධිපති වුණාට පස්සේ. මොකද ඒ තාක්කල් 48 ඉඳන් Ministry of Planning තිබුණා. කොහොම හොඳ මොළ ටික හිටියා. ඒගොල්ලන් කරන්නේ plan කරන එක. දාලා ඒක කාට හරි දෙනවා. ඊට පස්සේ ඒක ඉම්ප්ලිමන්ට් වුණාද නැද්ද කියන එක බලන්නේ නැහැ. දැන් ඕක ලී කුවාන් යූ සිංගප්පූරුවෙත් කළා. ලංකාවෙම කට්ටියන් ඉගෙන ගත්තේ. ඒ සිස්ටම් එක මොකද ජපානයට පස්සේ ශ්‍රී ලංකාව තමයි දෙවැනි හිටපු මුළු ආසියාවේ. දකුණු ආසියාව නෙමෙයි whole of Asia. Sri Lanka was number 2 only to Japan. Japan උත් යුද්ධෙන් අපිට වඩා පල්ලෙහා හිටියේ. American aid එක්ක බටහිර ජර්මනිය වගේ මාෂල් ප්ලෑන් එකකින් ඉතාමත්ම අධිශීඝ්‍රයෙන් දියුණු කරපු රටක්. දියුණු වෙච්ච රටක් නෙමෙයි දියුණු කරලා ඒගොල්ලන්ට බාර දුන්නා. ඒගොල්ලන්ගේ අර ජාතිකත්වය ඒගොල්ලන්ගේ නැෂනලිසම් තියෙන නැෂනලිසම් කියන එක වරදක් ලංකාවෙත් තියෙනවා. අර එක්ස්ට්‍රීම් නැෂනලිසම් එක තමයි ප්‍රශ්නේ වෙන්නේ. මොකද අපි එතකොට ජන කොටස වෙනස් කරනවා. සිංගප්පූරේත් ප්‍රශ්නේ තිබුණා. එතකොට ලී කුවාන් යූ ගැන බැලුවොත් එයාත් කරලා තියෙන්නේ අර බැලන්ස් එක බැලන්ස් කරගෙන ගියා. එච්චරයි. ඒ වචනේ වැරදි. නමුත් ඒ කියන්නේ එයාට කියන්න තිබුණා එයා චීන ජාතික තමයි ඒ බහුතරය. ඒ වගේම මැලේ මිනිස්සු තමයි දෙවන සුළුතරය. තුන්වෙනි සුළුතරය දෙවෙනි එකත් එක්කම වගේම එකට එක යනවා. දකුණු ඉන්දියාවේ ද්‍රවිඩ South Indian Tamil population එක තමයි සිංගප්පූරුවේ ජන කොට්ටාස 3. ලංකාවේ වගේම ඕක ගිහිල්ලා සම්ඩ් වෙන්න තිබුණා මේ ඒගොල්ලන්ුත් මේ Chinese මොකද ලී කුවාන් යූගේ රජය වැඩිම චීන මිනිස්සු. මොකද ඒ රටේ තිබුණා ප්‍රශ්නයක්. චීන මිනිස්සු සල්ලි හම්බ කරන්න දන්නවා. දකුණු ඉන්දියාවෙන් ආපු ද්‍රවිඩ කට්ටිය hard working. අර මැලේ මිනිස්සු මොකද ඒගොල්ලෝ මැලේසියාවත් එක්ක ඒ පාට්නේ භූමිපුත්‍ර sons of the soil locals. ඉතින් ඒගොල්ලන් රේස් එකක් නෑ. ඉතින් ඒතකොට දියුණු වෙනවා පේන්නේ අර කොබේ රටේ මිනිස්සු. නමුත් අර ජාති අතර වෙනසක් තිබුණා. ඕක ලී කුවාන් යූට බැලන්ස් කරගන්න පුළුවන්. ලංකාවේ අපි බැලන්ස් කරගෙන ආවා. නමුත් අපේ sensitive handling of the various nationalities හරියට කරගන්න බැරුව ගියා. මොකද භාෂා ප්‍රශ්න ආරම්භ වෙනවා. මොකද ඇත්තටම කියන්නේ භාෂාව උනත් ප්‍රශ්නය නෑ. නමුත් ඉම්ප්ලිමන්ටේෂන් එකේ ප්‍රශ්න තියෙනවා. ඒක මම දැකලා තිනවා. මම තුන් පාරක් 2009 ට පස්සේ යාපනයට ගිහිල්ලා තියෙනවා. පළවෙනි සැරේ ගියාම ඒගොල්ලන් මම හිතන්නේ එක සැරයක් කෙනෙක් මට කිව්වා මේ ඒක මම දුෂ්කර ගම්මානයකට ගියාම කිව්වා මේ මීට ඉස්සෙල්ලා සිංහල කෙනෙක් දැක්කේ යුද්ධ හමුදාවෙන් තුවාක්කුවක් අරන් ආවා. එච්චරයි. ඒගොල්ලන්ගේ ඔළුවේ තියෙන සිංහල මිනිස්සු කියන්නේ තුවාක්කුවකින් පිළි තියෙන කෙනෙක්. මම ඒ වගේම ඒ කඳවුරක හම්බුණා කොටි LTT එකේ හිරකරුවන්. ඒ ආමි මිනිස්සුත් මට කිව්වා මේ කට්ටිය කොච්චර හොඳට හිටියානේ.
නමුත් එයාගේ වීඩියෝ එක කිව්වා දැන් සර් මාස 8කට ඉස්සෙල්ලා ආවනම් ඒගොල්ලන්ට AK47 දෙන ඒගොල්ලෝ මරලා දානවා. ඉතින් ඒකත් ඇත්ත. ඒගොල්ලන් මමත් බයෙන් බලන් හිටියේ. මං වගේම අපි වගේ මිනිස්සු තමයි මේ පැත්තෙත් හිටියේ. නමුත් ඒගොල්ලන්ගේ වෙනස ඒගොල්ලන්වත් බ්‍රේන් වොෂ් කරලා තිබුණා. මේ සිංහල මිනිස්සු කියන්නේ මිනිස්සු මිනිමරුවෝ කියලා. ඒ වගේ මගෙත් ඔළුවේ දාලා තිබුණේ අර LTT කියන්නේ අපිව දැක්කකම් වෙඩි දින ඒ කාලේ වෙඩි තියෙනවා. මොකද ඒක ප්‍රශ්නයක් නිසා. ඒක අර බ්‍රේන් වොෂ් කරලා පොඩි ප්‍රශ්න ලොකු ප්‍රශ්න කරලා. තෝ මැනේජ් කරගන්න ඕනේ. දැන් චූලා පොඩ්ඩක් කියන්න මම මේ ගොඩක් off the topic යනවාද තාම නැත්තම් රෙලෙවන්ට් දෙයක් කියලා මගේ I think you are doing very well මේ ලොකු හොඳ basic idea එකක් එනවා. මොකද ඒක ඇත්තටම important. මොකද ඒක නැතුව කරන්න බෑ දැන් සාමාන්‍ය දැන් අපි කියමු දැන් වෙන example එකක් ගමු දැන් road traffic accident ගන්නවා කියමුකෝ. දැන් ඒක අඩු කරන්න නම් legislative ඒ කියන්නේ නීතිය ක්‍රියාත්මක කිරීමයි education කියන එකයි දෙකම එකට යන්න ඕනේ. හරි. එහෙම නැතුව හරියන්නේ නැහැ. දැන් මේ කරන education එකයි නීතිය ක්‍රියාත්මක කරන එකයි එකට කරගත්තොත් තමයි අපිට ඉස්සරහට යන්න පුළුවන්. දැන් ඔය road traffic accident එක මම example එකක් කියන්නම්. දැන් මම අවුරුදු 22ක් විතර මේ රටේ එක කාලෙට හැමතැනම drive කරලා තියෙනවා. 3 සැරයක් පොලිසියෙන් මාව නවත්තලා තියෙනවා. ඔව්. traffic මේකට එක දවසක්වත් charge කරේ නැහැ. පළවෙනි දවසේ නැවතුවේ මං පාර කොහොම හරි වැරදිලා ගිහිල්ලා one way එක අනිත් පැත්තට ගියා. කේම්බ්‍රිජ් වල. පොලිසියෙන් නැවතුවා. නවත්තලා පළවෙනි ප්‍රශ්නේ හැමේ ඔබතුමා මෙහෙ නෙවෙයි නේද කියලා. පළවෙනි ප්‍රශ්නේ. ඔව්. ඊට පස්සේ ඒක දැනගත්තට පස්සේ කිව්වේ නෑ මෙහෙම බෑ මේවා තමයි සයින්ස් තියෙන්නේ මේ සයින්ස් වල හැටියට හරවගෙන ආපහු ගිහිල්ලා හරියට යන්න කියලා. charge කරේ ගෑගුව මොනවත් නෑ. දෙවෙනි සැරේ මම අහුනේ මම මේ එයාපෝට් එකට යනවා මේ යාළුවෙක් එකතු කරගන්න මොකක් හරි එකකට පරක් වෙලා. පරක් වෙලා යනකොට පොලිස් කාරෙක් වෑන් එකක් යනවා ඉස්සරහින්. ඉස්සරහින් යනකොට මම ඔය ඩබල් මේකක් තිබිලා නීතිය මේක නෙමෙයි පොලිසිය වෙහිකල් එක ඉස්සර කරා. ඉස්සර කරාම නැවතුවාම එයා ඇවිල්ලා වටේම ගිහලා බලලදී මං කොහොම මෙහෙම යන්නේ මේ මේකකට කියලා කිව්වා සාමාන්‍යයෙන් පොලිසිය වෙහිකල් එකක් ඉස්සර කරන්න එපා කිව්වා. එච්චරයි කිව්වේ. වෙන charge කරේ මොනවත් නැහැ. නෑ. ඉතින් එහෙමයි. ඉතින් ඒ වගේ සාමාන්‍යයෙන් ඒ වගේ මේ එතකොට තව එකක් තියෙනවා මම මේ කෝස් එකකට එනකොට නොවත්තල ඉඳලා අතම 300ක් එන්න තිබුණා උදේ 8ට ඉස්සර. ඉතින් මම උදේ 3ට විතර නැගිටලා කාර් එක ආව පාරේ ඉතින් කවුරුත් නැහැ ඒ වෙලාවට. ඉතින් මේ සිටි එක මැදින් ආවා 70ට 80ට විතර එන්නේ නැති සමහර ලාවට. මම දැක්ක පොඩි බ්ලූ ලයිට් එකක් පිටිපස්සෙන් එනවා. ඉතින් ඒක එච්චර හයියෙන් එන්නේ. පස්සේ මම ස්ලෝ කරලා නවත්තුවා. මෙච්චර හයියෙන් යන්නේ මොකද මං කොහොම මේකකට යනවා කියලා. පස්සේ අර ડોකියුමන්ට්ස් ඔක්කොම බලලා කිව්වා සිටි එක මැදින් යනකොට හිමින් යන්න කිව්වා. මෝඩේකට ගියාම ඕන විදිහකට යන්න කිව්වා. එච්චරයි. charge මොකුත් නැහැ. ඉතින් අර ඒ වගේ මේ education level එක උත් ඕනේ implementation level එක උත් ඕනේ. ඒක independently කරන්න ඕනේ. මේක විතරක් නෙවෙයි අපේ legislation එකේ democracy එකේ හැමතැනම ඒක කරෙන්න ඕනේ. ඉතින් අද හොද්ද බෑග්ග්‍රවුන්ඩ් එකක් දුන්නා මේ ලොකු දේවල් ගැන. ඉතින් මේ කතාව මෙතනින් ඉවර කරන්න බෑ වගේ. ඒ කියන්නේ තව දවස් ගාණක් කතා කරන්න දේවල් තියෙනවා දැන් මේ කතා කරපු විදියට. මම කල්පනා කරේ දැන් අපි සාමාන්‍යයෙන් පැයකින් විතර එක සෙෂන් එක ඉවර කරන්න මොකද කාටවත් ඊට වැඩිය ගන්න බෑ. නෑ ඒක ඇත්ත. ඊට පස්සේ ඇතුළට ගන්න බෑ. I think ඔයාලා හොඳ බෑග්ග්‍රවුන්ඩ් එකක් කරලා තිනවා. අපි මම යෝජනා කරන්නේ මම මේ දැන් එන ෆීඩ්බැක් පොඩ්ඩක් අරගෙන අපේ මේ කට්ටියකින් අපි දෙවෙනි එකක් කරමුද කියලා. ඒක ප්‍රශ්නයක් නෑ. ඔව් ෆීඩ්බැක් එක බලන්න අපේ viewers ලා ප්‍රේක්ෂකයන්ගෙන් අහන්න අපේ මොනවද අවශ්‍ය කියලා මේ කියන දේ අදාළද අදාළ නැතුව එකද කියලා අපිට ඒගොල්ලන්ගේ ප්‍රශ්නත් අහන්න ඕනේ. ඒ කියන්නේ දැන් එක එක්කෙනාගේ අදහස් තියෙනවා. දැන් අපේ constitution එකේ ප්‍රශ්නයක් තියෙනවා නැත්තම් දැන් ඊයේ පෙරේද මම දැක්ක පාර්ලිමේන්තු එකේ මේ ඔපොසිෂන් ලීඩර් constitution එක අතේ තියන් කියනවා මේක නිකන් පොතක් විතරයි මේක කවුරුවත් බලන්නේ නැහැ කියලා. ඒ වුණාට දැන් ඒක බලන්නේ නැත්තම් ඒ බලන්නේ නැති එකට මොකක් හරි legislative action එකක් ගන්න මිනිස්සෙකුත් නැහැ. ඒකට හේතුව වෙලා තියෙන්නේ judiciary එකේ independence එක ගොඩක්ම නැති වෙලා තත්ත්වයක් ඇති වෙලා තියෙනවනේ. ඉතින් ඒ වගේ එතකොට දැන් central administration කිව්වට දැන් civil administration එක independent වෙන්න ඕනේ. මොකද එතකොට
තමයි මොකක් හරි ඩිපාර්ට්මන්ට් එකක පොඩි කාලේ ඉඳලා ඉගෙනගෙන සීනියර් වෙලා ඒගොල්ලෝ තමයි සෙක්‍රටරි කෙනෙක් හරි වෙලා ඒකේ ලීඩර්ෂිප් එක දෙන්නේ. ඒ වුණාට දැන් ලංකාවේ වෙලා තියෙන්නේ කොහෙන් හරි එක්කෙනෙක් පැරෂූට් කරනවා සෙක්‍රටරි කියලා. ඒ මිනිස්සයා හෙඩ් ද ටේල් ද දන්නේ ඇඩ්මිනිස්ට්‍රේෂන්. ඉතින් එතකොට ලොකු ප්‍රශ්න. එතකොට අනිත් එක තමයි ඔය ලොකුවට දාපු හෙඩ්ස්ලා ප්‍රශ්න ඇති කරාම ඒකට විසඳුම් හොයන්නත් ඕනේ, වැඩිපුර ඕවර් ටයිම් කරන්නත් ඕනේ, හැමදාම වැඩ කරන මිනිස්සු. ඒගොල්ලෝ ප්‍රශ්න විසඳන්නේ නැහනේ. ඉතින් ඔයගේ හරියට ප්‍රශ්න තියෙනවා ලෝකලි. ඉතින් ඒකින්ද මම කල්පනා කරේ මේ ගොඩක් මේ ගැන තව ඩිස්කස් කරන එක හොඳයි. වැඩියෙන්ම අපි කොහොමද මේ අපේ තියෙන මේ legislation එක, ඒ කියන්නේ legislation එක අඩු ගානේ තියෙන constitution එකේ තියෙන ඒවා actively follow කරන්න විදියක් හදාගන්නේ කොහොමද කියලා. දැන් tolerance ගැන, දැන් corruption ගැන කතා කරානේ. දැන් corruption ගැන constitution එකේ කොහොමද ලියලා නැහැ. ඒ කාලේ එහෙම එකක් තියෙනවද නැතිව. දැන් ඒ වුණාට දැන් corruption කියන එක තමයි ලොකුම ප්‍රශ්නයක් තියෙන්නේ ලංකාවේ. මොකද හැමදේම විකුණන එකටයි හැම එකටම මේ ඔය දැන් ඔය අපේ තියෙන නිදාන කියන දේවල්, ඒ කියන්නේ අපේ potential එක තියෙන්නේ අපේ මිනිස්සුත් potential එකක්. ඒ කියන්නේ ලොකු ඉගෙන ගත්ත කට්ටිය ඉන්න ඒගොල්ලන්ට උදව් කරන්න පුළුවන්. ඒගොල්ලෝ කියන දේවල් කවුරුත් අහන්නේ නැහැ. අහන්නත් නැහැ. ඒගොල්ලන්ට effective action එකක් ගන්නත් බෑ. ඉතින් ඒ වගේ තත්ත්වයක් තියෙන වෙලාවේ අපි කොහොමද මේක හදාගන්නේ කියන එක ඉතා වැදගත්. එතකොට පිස්සුදු මේක කරගන්නේ කොහොමද කියලා. ඉතින් එක මිනිස්සු එක දේවල් ඉතින් කරන්න බලනවා. දැන් ඔය අරගලයත් ඒ වගේ ප්‍රශ්නයක් නේ ඇත්තටම. එතකොට ඒක ඉතින් මිනිස්සු ඇක්ටිවේට් වෙනවා. දැන් ලංකාවේ ගොඩක් මිනිස්සු සද්ද නැතුව ඉඳලා කොහොම හරි කොනකට වෙලා සෙල්ෆිෂ් විදියකට තමයි ජීවත් වෙන්නේ. ඒ දැන් මෙහි ආයේ එහෙම නැහැනේ. මෙහි ආයේ මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් ටක් ගාලා එළියට ඇවිල්ලා කතා කරලා බය නැතුව ඒ ප්‍රශ්නේ විසඳ ගන්නවානේ. ඔය බොරිස් ජොන්සන්ගේ ප්‍රශ්නේ වුණත් ඒ වගේනේ. ඉතින් ඔය කිව්වා වගේ. ඒ කියන්නේ constitution මිනිස්සු constitution එක ඉස්සරහට ගෙනියනවා. ඔව්. දැන් බොරිස් ජොන්සන්ගේ රෙසිග්නේෂන් එක ලංකාවේ ඕන තරම් වෙලා තියෙනවා. අවුරුදු ගණන් ගන්න. කොරෝනා කාලේ පාටි දාලා අරමෝ කරලා අන්තිමේදී බොරු කියලා අහු වුණා. දැන් පාටි දැම්මම නෙමෙයි ආන්නේ බොරු කියන එකටයි එකපාර ලේබර් MP කෙනෙක් ඩ්‍රයිව් කරලා 30ට යන තැන 40ට ගිහිල්ලා එතකොට 40 ගියාට කමන්නේ එයා charge එකේ ඉවරයි. ඒක කරන්නේ නැතුව මේ හස්බන්ඩ් ඩ්‍රයිව් කරා කියලා කියන්න ගිහිලානේ අන්තිමට MP එකක් නැති උනේ. ඒකනේ. ඔව්. ඉතින් ඕක තමයි. දැන් ඉතින් අර මෙතන තියෙනවා තවත් එකක් චූලා සිංහල වචනය මම හැමතිස්සෙම මතක නැති වෙනවා. honesty විතරක් නෙමෙයි integrity අවශ්‍යයි. integrity තියෙනවා. integrity කියන එක අවශ්‍යයි. honesty I think හුඟ දෙනෙක් honest. නමුත් integrity කියන එක තමයි ওই දෙකම එකට යන්න ඕනේ. honesty විතරක් තිබිලා බෑ. integrity කියන්නේ ඒකට support වෙලා ඒකට standing up කියන එකනේ එක අතකින් නේ. අන්න හරි. up front වෙන්න ඕනේ. ඉතින් ඔය integrity එකේ ප්‍රශ්නේ නිසා තමයි අපි අල්ලස් දෙන්නේ අල්ලස් ගැන හිතන්නේ නැතුව. කුඩා පරිමාණ minor level corruption වෙන්නේ ඕකයි. දැන් අපේ දැන් NHS එකේ සමහරව දන්නවද? දැන් NHS එකේ තියෙනවානේ දැන් ලෙඩ්ඩු වෙනවා. ඉතින් සමහර ලෙඩ්ඩු හරි තියෙනවා නම් ඔය ප්‍රශ්නේ වෙන්නේ නැහැ. ඒක තිබු කරගන්න. ඔව් දැන් අපේ මෙහි NHS National Health Service එකේ දැන් ඔය corruption problem එක හින්දාම තමයි දැන් ක්‍රිස්මස් එකටවත් ප්‍රසන්ට් එකක් දෙන්න බෑ. පවුම් වැඩිම ගාන 110 හරි ලිමිට් එකක් තියෙනවා. ඊට වැඩි එකක් කොහොමදවත් දෙන්න බෑ. ඉතින් 110ක් කියන්නේ මෙහි ඔය දෙසරයක් තුන්සරයක් එළියට ගිහලා කන්න පුළුවන් දෙයක් එච්චරනේ. ලොකු දෙයක් නෙමෙයි. ඉතින් දැන් ලංකාවේ නම් වැඩි වුණත් කෝප්පයක් වගේ එකක් තමයි දෙන්න පුළුවන්. ඉතින් ඒක තමයි මැක්සිමම් දෙන්න පුළුවන්. මේක ඊට වැඩි දෙයක් කොහොමදවත් දෙන්න බෑ. දාගත්තා. ඒක බ්‍රයිබ් එකක් අල්ලසක් නෙමෙයි. අර සිංහලෙන් හරි දෙබලෙන් කියන්නේ සන්තෝෂම් එකක්. සන්තෝෂම්. ඉතින් ඒක නෙවෙයිනේ දැන් ලංකාවේ එහෙම නෙවෙයිනේ. ඒක පුදුම විදියට වැඩි වෙලා තියෙනවානේ. ඔව් මේක minor treats නෙමෙයි. ඒක ඉල්ලනවා. ඒ වගේම ලොකු ගණන් දෙනවා. ඉතින් ඕවා තමයි. bottom up එකකින් හැදෙන්න ඕනේ. anyway. ඒක legislation එකේ implement වෙන්න ඕනේ. ඒක නැති එකේ තමයි ලොකු ප්‍රශ්නයක් තියෙන්නේ. ඉතින් මේ ඒකෙදි අපිට road traffic ප්‍රශ්නෙම බලන්න පුළුවන්නේ. දැන් MP කෙනෙක් ස්පීඩ් කරාම ප්‍රශ්නයක් නැහැ. අර පොඩි එකෙක් ගියොත් අඩු ගානේ 100%ක් විතර හයියෙන් ගියොත් ඒකත් ප්‍රශ්නයක්. ඉතින් පොලිසියත් එහෙම. එතකොට ඩ්‍රයිවර්ස්ලා ඉතින් පොඩි කරප්ෂන් එකක් තියෙනවා. මොකද
මම ඒ දවස්වල ඔය ලොරි ඩ්‍රයිවර් කෙනකින් ඇහුවා මේ කොහොමද මේ ඔච්චර මේ ලොරි පටවගෙන යන්නේ නෑ සර් රෑ 12ට ගියාම අපිට කරදරයට යන්න මම කිව්වා ඉතින් කොහොමද යන්නේ චෙක් පොයින්ට් 32ක් තියෙනවා රුපියල් 10 කොට 32ක් තියෙනවා එච්චරයි ඒ දැන් ගොඩක් ඉස්සරයි ඒ කාලේ රුපියල් 10 when it was 10 rupees ඉතින් ඒ වුණාට ඉතින් ඒ වගේ තමයි ඒක තමයි ප්‍රශ්නේ ඔය ඒ වගේ එක්සැම්පල්ස් ගොඩක් දෙන්න පුළුවන් ඉතින් ඒ වුණාට අපි දැන් මේ නැෂනල් රිකවරි එකට මොන හරි ක්‍රමයක් හදාගන්න වෙනවනේ අපි අඩු ගානේ කොහොමද කරන්න කියලා ඉතින් ඒක ගැන පොඩ්ඩක් කතා කරන්න එක හොඳයි මම හිතන්නේ මේ සස්ටේනින් ඒ කියන්නේ ඩෙමොක්‍රසි කිව්වට මේ ප්‍රැක්ටිකල් ඩෙමොක්‍රසි එක කියන්නේ what you are saying ඒක සර්ෆස් කරගන්නේ කොහොමද කියන එක පොඩ්ඩක් කතා කරන එක හොඳයි ඇත්තට. ඕකේ. මොකද ගොඩක් අය ඒක දන්නේ නැහැ මේ කොහොමද මේක ඉස්සරහට ගන්න කියන එක. දන්නේ නැති සත්‍යයක තියෙනවා. දැන් ඔය මනාප ක්‍රමය ගැනත් කතා කරපේක හොඳයි. ඉතින් ඒ වගේ මනාප ක්‍රමයක් දැන් කරප්ට් වෙලා. ඒක නිසා නෙවෙයි ප්‍රශ්නේ තියෙන්නේ. ඒකනේ. ඉතින් සාමාන්‍යයෙන් ඔය මේ නැෂනලිස්ට් එකක් ගැන එක මම කතා කළේම නෑ. නැෂනලිස්ට් එක 78 කොන්ස්ටිටියුෂන් එකෙන් අදහස් කළේ ජනතා ඡන්දයෙන් දිනන්න බැරි ප්‍රොෆෙෂනල් නැත්නම් විශේෂ දැනුමක් තියෙන පුද්ගලයෝ සුළුතරයක් 13ක් නෙමෙයි 7-8 දෙනෙක් ඒ කාලේ තිබුණේ කොන්ස්ටිටියුෂන් වගේ තිබුණා මුල කොන්ස්ටිටියුෂන් එකේ අපි හිතමු එක පක්ෂයකින් මම ආවනම් චූලා වෙන පක්ෂයකින් ආවනම් ඒ පාර්ලිමේන්තුවේ කාලය තුල මට පනින්න බෑ චූලාගේ පක්ෂයට. ඔව් දැන් මෙහෙ බෑනේ දැන් මෙහෙ එක පැත්තක ඉඳලා අනිත් පැත්තට පැන්නොත් සීට් එකට යනවා. ඒ කියන්නේ එතකොට ජනතා රිප්‍රසන්ටේෂන් නෙවෙයිනේ. ඔව් ලංකාවේ ඒ ප්‍රොවිෂන් එක තිබුණා ඒ කොන්ස්ටිටියුෂනල් ඇමෙන්ඩ්මන්ට් එකේදී ඒක චේන්ජ් කළා. ඒක තමයි යන්නේ ඒ ප්‍රශ්නේ තියෙනවා. ඒ කියන්නේ අර චෙක්ස් ඇන්ඩ් බැලන්ස් අර මං කොන්ස්ටිටියුෂන් එකේ සෙක්ෂන්ස් දෙකක් තියුවේ. ඒ යට සෙක්ෂන් එකට තියෙන කොටස් පිට වෙලා තියෙනවා. ඒ කියන්නේ දැන් මොකද්ද මේකේ තියුනේ right to recall කියන එක. right to recall කියන එක දැන් කොන්ස්ටිටියුෂන් එකේ නෑ. ඒක ගිහිල්ලා. ඉතින් එතකොට මිනිස් අපි ඡන්දයක් දීලා කවුරු හරි ඉලෙක්ට් කරොත් අවුරුදු 5ක් ඩික්ටේටර් හැටියට ඉන්න පුළුවන් මිනිහෙකුට මොකක්වත් කරන්න බෑ. කොන්ස්ටිටියුෂන් එකට. ඉතින් මේ මම හිතන්නේ සාකච්ඡාව අද පටන් ගත්ත එක ගොඩක් හොඳයි මේ සබ්ජෙක්ට් එක ගැන. අපිට ඒක තව ඉස්සරහට ගෙනියන්න පුළුවන් තව දවසක් අපි එකතු වෙලා මේක කරගෙන යමු. ඔඩියන්ස් එකකිනුත් මම මේක අද හෙට පුළුවන් මට අනිත් අය කියන දේවල් අහලා එතනින් අපි ඉස්සරහට ගෙනියමු මෙතන. right. හරි. මේක ඇත්තටම nationally important event එකක් subject එකක්. ඒ ඔය වගේ ලොකු දැනුමක් අවශ්‍යයි. ඕක නිකන් නීතිය විධිමාන දැනුමක් නෙවෙයිනේ. ඒකනේ. ඒක හැමෝටම නෑ. ඉතින් අවතුමා ඒක මෙතෙන්ට අපිට සහභාගී වෙලා කියන දේ ඉතින් ගොඩක් හොඳ වෙයි කියලා හිතනවා ගොඩක් අයට ලංකාවේ. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි අද දවසේ මේක කරාට. මම අපි මේකේ ෆීඩ්බැක් එක උත් අපි බලලා කොහොමද තියෙන ප්‍රශ්න අරගෙන එතකොට මේ ප්‍රශ්නත් ඔයාලට පොඩ්ඩක් ඔයලා බලලා මේවට කොහොමද උත්තර හොයන්නේ කියලා බලන්න පුළුවන් ඒකයි. හරි බොහොම ස්තුතියි. thank you. හරි. ඊයේ ලේට් නයිට් රෙකෝඩ් කරා මොකද අද මේ රොහන්ට සහභාගී වෙන්න විදියක් නැති වුන නිසා යාගේ වෙන කමිට්මන්ට් එකක් නිසා. ඉතින් ඒ වුණාට මේක දිගට කරගෙන යන්න ඕනේ මොකද ඒක ලොකු සබ්ජෙක්ට් එකක්. දැන් අපි පොඩියට කියලා පටන් ගත්තට ඒක ලොකු සබ්ජෙක්ට් එකක්. හැමෝගෙම ෆීඩ්බැක් එකයි කමෙන්ට්ස් ඔක්කොම ටික අරගෙන ඊට පස්සේ ඒකට උත්තරත් එක්ක එයා සහභාගී වෙනවා කියලා තමයි කිව්වේ. ඉතින් ඒක නිසා පුළුවන් නම් මේ තුන්දෙනෙක් අත උසලා තියෙනවා මම දන්නේ නැහැ කවුද ඉස්සෙල්ලා කියලා උදිත ඉස්සෙල්ලා මත ඉස්සේ උදිත එහෙනම් කතා කරනවද උදිත? Sorry, I thought Rohan was live, so no, Rohan will come again in a different session because මේක ඔක්කොම කරන්න බැරි වුණා. It became a very large topic although I thought it's going to be relatively easy. It's not easy at all. So we learned a lot from his talk and he talked exactly 1 hour to explain the background. I was going to ask him the implications of executive presidency on the current calamity, because if I take very specific examples, if I take the bid for Commonwealth Games in 2017, right? Most countries
when they bid for Commonwealth Games, they plan it over about 10 or 20 years, right? And they prove their case by having various other events to say that. But in Sri Lanka at that time, so it was 2017 games. The bid was in 2013. The Sri Lankan bid was probably decided 10 days before Delhi Games. And it committed, if we got the Commonwealth Games, it committed Sri Lanka to spend half their national wealth. Now, I'm just wondering, in a proper democracy, could that have happened? Because I feel that that sort of thing did happen because of the executive presidency. He could take any decision without consulting anyone and commit the whole. In that situation, he would have committed, we would have been bankrupt 7 or 8 years ago. In a proper democracy, without the absolute power, could that have happened? Because people, the parliament and people representatives should have been able to discuss this. Similar this thing is Mattala Airport. What were the officials sleeping? Was the rest of the government sleeping when someone decided to have Mattala Airport? Is that the result of the absolute power the president? Where did the democracy break down in committing that sort of mass scale calamities to Sri Lanka? I mean, you can keep on listing, but is that the result of absolute power the president had? This is why I wanted to ask Rohan, because that sort of thing should be prevented forever. Someone taking a decision without consulting. When he dreams of something, he takes a decision. He doesn't care what the other people, what the country needs, what the economic needs, whether there's an option appraisal, there's a need. None of those things are considered. What is important was his thought. So this is what I wanted to. Why did Sri Lanka break down in all these big decisions? Was the rest of the government paralyzed? Did rest of the government and the officials have any voice in shaping whatever those decisions? This is what I wanted to ask. I think it's very good that what you're asking, but it's a common scenario. For example, now even the IMF agreement, nobody knows what they've agreed for, but who will pay? People have to pay for it. So I think it's a good question we should put to Rohan and ask why is there no accountability? Any other word for it? There's no accountability for what is being done by the politicians. Yeah. I mean, for example, Mattala Airport, they've spent billions. There's no accountability. There's no accountability. No one is fired. No one is punished for that crime or financial crime. How can they get away? Because that decision was taken by the executive president. He had got all power, and he can be sued while in government. And this is how they got away. They use the national wealth as their personal wealth to whatever they dreamt they wanted to have it. This is what happened Sri Lanka. Same thing with the Commonwealth Games, because that would have been much bigger calamity if Sri Lanka got the Commonwealth Games. It was costing half the national wealth. No one openly discussed this. And shouldn't that have been discussed? Shouldn't that have been gone through the parliament? Shouldn't that have been planned for years? How can that sort of major decision, major financial implication taken 10 days before a Delhi presentation? I mean, this is why we are in this financial situation.
That's True, what I true. think. Yes, our aim is to try to find what is deficient and how to fix it. So at least we have a method for us to work to get it right at the end. Yeah. So I've asked this from Rohan also to some extent about, I think he's got good ideas. What I need to do is to focus the question as to how to correct this. The problem with our model, I talked a little bit about it. He didn't explain that. So we got having an executive, then a judiciary, and then the legislative parliament independently the good thing. But our problem is it has not become independent at all. Executive is the boss for all of them, basically. That's what's happened. So at the very beginning, I showed the two main areas of the democracy. The second paragraph was about how the people can react. And those clauses in the constitutions are no longer there. And then that's what Rohan also alluded to. So I think we can ask for more explanation next time around, and it's good to record all this because he will be reading. I mean, because your topic indicated checks and balances of government, I felt that there's a gross breakdown of those checks and balances situation. That's true. why, So the checks and balances by people, all the opportunities have gone off. It's no longer there in the constitution. That's what I was trying to raise up, but then we need more details and how to rectify it as well from them. That's the issue. Yeah. Okay. Right. Thanks, Udita. And there are Right, Chula. Yeah. Okay. There are 4 hands. There are 4 hands up. I'll come next. Okay. All right. Thanks. Yeah. A couple of days ago, I saw in the parliament one minister or MP raised the constitution and said, this book is there, but this is hopeless. This is useless because no one look at it. They do whatever they want. That is our problem. Just see that 22nd modification is coming, how much time they waste. This is all national funds. They are just wasting our time. I will just come to one example. I was listening to our ex-president Maithripala Sirisena one day openly says that on his election day, 1 billion rupees check was written for the Nilwala project. And he said nothing has happened. So there you are. Who has written it? We know who has written it. Not the powerful person has written the check. And the next powerful person sees it, but he hasn't done anything. He has all the power. And why he comes in front of people and say, this has happened. I haven't done anything. Either he's safeguarding those people or he's powerless. We can't say powerless because he's the most powerful person after that day. So where are the checks and balances? Yes, he checked it. He saw that a check is going for 1 billion rupees, but he hasn't done anything. That is our problem. So yes, so this is what we should ask from Rohan about what checks and balances has to go back into the system so that then the things get corrected. At the moment, judiciary is, in a way, it's weak, isn't it? It can't bring up these issues. And there must be a good reason why it is not so weak. So we can ask that as well from Rohan as to how and why. So he can plan his next talk to answer these questions. So it looks like the most powerful president can't do anything against the previous powerful person. Yeah, I mean, there is some kind of thing happening where even more recent times when Gotabaya Rajapaksa was instructing, I think, the commander-in-chief not to allow those people to attack Aragalaya people, it was not prevented. I don't know whether it's the truth or not. I heard that this was the truth. But then who was preventing it? So obviously the commander-in-chief is not the commander-in-chief.
then who is the commander? Exactly. So Right. there- Thank you, Chula. yeah. Thank you. Ranjan is in the queue now. Sorry. Thank sorry. you, Chula. Thank you. Sorry. I will, Udita seems to blame the executive presidency for Commonwealth Games fiasco and Mattala. He places and similar other instances of disasters. I would like to remind Udita that far worse decisions were taken under the Westminster system. And now we are trying to correct them and blaming the executive presidency, and we want to go back to the Westminster system. Now, what is the meaning of this? We start with Westminster, then we go to the executive presidency after some time, then we think it is bad and we want to go back to the Westminster system. So we are shuttling between two systems. I can bet my bottom dollar that even the fourth constitution will not work. That will also go the same way of the other three constitutions, because the fault does not lie where we are pointing the at. Where we are pointing at. The fault lies somewhere else. I will give you this example from the USA. You know that in the USA, the candidate who polls the highest number of votes is not guaranteed elected president. We all know that, no? You see, there were examples, Hillary Clinton, and before that, Al Gore. They polled more votes, but they never became president because the decision is made by the number of electoral votes. And there is a lot of unhappiness about this. Yet, now this is the point I'm trying to make. You see, they accept it and put the election behind and get on with the main business of government. If it happened in Sri Lanka, the rest of the period of 5 years would have been spent fighting and not cooperating, forgetting the government. It is happening even now. After having hit rock bottom, see what they are up to. When did we declare bankruptcy? In April. This is September. This is September. We are still, have we even touched? Have we even, implemented one measure to revamp the economy? We are still talking to the IMF. We are trying to get the team ready. When are we going to start rebuilding the economy? When? Talking. In other words, putting it in a simpler language, we have not yet walked the talk. This is what has been happening for the last 74 years. We have been talking about constitutions, right? Whereas other countries, Singapore, Malaysia, India, you see, they drafted a constitution. It may not be perfect. It is not perfect. And they thereafter got on with the best business of governing themselves. We are still stuck with the constitution. You see, in the end, if the way we are going about it, I can see one day half of Sri Lanka will be taken over by China. The other half will be taken over by India against the loans they have given us. Against the loans we have given us. That is where we are going to end up the way things are happening. When the Arakelaya people said a system change is required, they hit the nail on the head. This system has to be removed. You see, a system change. In other words, what we require is
thinking outside the box. The box inside which we have been thinking all these 75 years have totally failed us. Can't anyone deny that? So we have to start new thinking. That new thinking is what we should now concentrate on. Thank you. No, very true, Ranjan. And we are trying to do that, say how to get out of this problem. And in fact, Rohan was outlining this, that you know, our own thinking, our own way of working has to improve as well. And he was mentioning corruption at all levels, how it has got worse. But there is a problem of checks and balances as you're taking. The checks and balances that should be there in a proper democracy has been removed in our system. So we can't rely on that. So the judiciary is not working because they don't have the tools maybe to take action or whatever. So that's why I wanted solicitors and lawyers to try and come out and say, you know, what is wrong? Can we do something? I mean, we are medics, we don't understand anything. Others are there, different professionals. So we need the legal profession itself to come out and say how to fix this. So this is why it's very important, like people like you talking about it and say how to fix this, because you will have to show us the way how to do it. I will tell you now. I will tell you straight away. You see, no amount of laws will be of any use if the people whom we elect do not have the will or the intention to implement them. We need people who sincerely would obey the laws. You know, not those, we are electing people who are subverting the laws. The laws were all there. Separation of power, the checks and balances, all were there. What was lacking was people. We elect people for race and religion. They come and they subvert the law and take all the power into their hands, and along with that, the money of the country. So what is elected is you need quality people who will implement, and accountability comes here. When we make a mistake, even at the next election, we must tell them, look here, we gave you a chance, you see, and this is what you did. So you didn't carry out your promises, and we must reject them and elect a new team. Now see what is happening throughout the president. Now there are people ready to bring him back, and there is also a nice lady who is offering to resign to give her seat to this ousted president to become prime minister. So what do you expect? You see, you are living in England. Does this kind of thing ever happen in England? I ask you. You see, do they ever come back? David Cameron, did he come back? Theresa May, did she come back? I can start from 1945, you see, and show every single minister who was defeated never came back. That was that. In Sri Lanka, our people never resign. They don't feel sorry. Now we have hit the nutty. You see, we have an unelected man as our president of Sri Lanka. And not only unelected, he was rejected. He contested and he was defeated. People said, we don't want you. But he is now the president of Sri Lanka. What more do you want? The fault lies with us. So obviously that kind of person very unlikely to have any kind of regard or respect to anybody, is it? Person who get into that power without any election or being rejected and getting there, I mean, how could you expect that there'll be any sympathy for the others? So we have a bad situation, but we should be able to come out of it if we think about a way of doing it. So let's ask from Rohan, how can we sort that out? I will get this going again and get some answers to this. Yeah, and Chula mona lajja nathi දේවල් ද ලංකාවේ වෙන්නේ මේ selected people in the parliament මහජනයාට කොකා පෙන්නනවා මේ දවස්වල. Yeah. That is what's happening.
Yeah, it's so much so they're saying now central bank is at fault for doing everything this thing because the government was not informed in time that there is a financial problem. So they are trying to gun down the central bank government. So this is the situation anyway. So let's see. We got several hands there. I forgot who came first. I think Lakshman, you're there, Mervin is there, Nilmin is there. Who wants to talk first? Lakshman came I will. first. Yeah, I will. Lakshman, yeah, yes, I Lakshman. will take. I will take just 3-4 minutes, Yeah. and I will not use the video for this Yeah. interruption problems. Yeah. Thank you, Chula, first of all, for organizing this very important and interesting address by Rohan de Alwis. Yeah. I 100% agree with Ranjan. The ideas he expressed just now. Even if we have go back to the Westminster system or have another constitution, it's very doubtful that there will be solutions unless we overhaul the whole system, including the personalities that we elect. Also, it's surprising to see that we always say the present constitution is resting on 3 great pillars: legislature, executive, and the judiciary. Okay, so what happened during the past 2-3 months? MP who did not have any people's mandate became the president constitutionally. So there is a big loophole in this constitution. How can such a person become a president? So first of all, we must cover these loopholes. It should not have happened this way. In the worst case, like Mr. Vijayatunga, or maybe 6 months, within 6 months, you have to go for fresh elections, something like this. Now, this is very highly unacceptable. A person rejected by the people has become the president. Okay, that is the one thing. It's good, Lakshman. Actually, Rohan said about, you may have gathered about the pressure relief valves, isn't it? Did he talk about that? Yeah, right. Yeah, so let's ask about him, what these pressure relief valves, and isn't there a limitation for that or something like that? So it's a good question we should ask from him. Yeah, I'll take a few more minutes. Even in the former parliamentary system, there were cases where corrupt politicians were punished. For example, D.B. Monnakulam from Kurunegala and Marikkar from somewhere else were put in jail. Right? Yeah. But in the present system, we don't see that kind of thing. Yeah, apparently not a single politician had any kind of issue. Yeah, right. Even if they go to jail, they'll be in the luxurious hospital and come back. Now, regarding the open economy that started in 1978, I think it was a system was too open. Whereas in the case of China and India, okay, 2 different political systems, they opened up the economy gradually, and now they see the fruits of it. Because Sri Lanka also we had our own steel industry, making tire, making garments, fabric, or whatever. So many institutions that everything was sort of privatized, and it was a very quick and hurried decision where India didn't follow that. India continued their indigenous industry line, and now they enjoy the fruits of it. The other thing is, even Sri Lanka, we used to have 5-year plans, if I remember correctly, up to Ms. Bandaranaike's time, 5-year plans. Now Malaysia has this 5-year plan, Japan has, Singapore has. So now we don't have any plans, not even 2-3 months plan in the present crisis situation. I think, as Ranjan pointed out, okay, even if we go for a new constitution or back to the parliamentary system, it is not the constitution which matters. It is the responsibility and the checks and balance in the system. For example, there were many cases against MPs and ministers
recently, and who the Attorney General's Department submit these cases, and then the judge rejects it because they are not technically correct or something, and that's the end of it. Right? There were so many cases like this. They just reject it due to a technical point, maybe a few words here and there, and they never come back to the courts again. And also the one law for the single law rule. Actually, what people asked for was a single law, single rule. Now what you can see is, even if you take the traffic case, if a minister goes and violates traffic, there is no law operating against him. If an ordinary person goes and violates traffic rules, there are court cases. So this, what people were asking is single law for not to change the Tesavalani or Muslim rules. This is what people ask. One law for every citizen. And as a result of this, you can see now many tax evaders, and they just don't care because the law does not operate on them. Right to call MPs, as Chula always mentioned, has to be in the constitution, in the new constitution. Now there's another thing happening. It's a vicious circle. We have a system, a corrupt system. Corrupt system collects funds for the next election, and through those funds, they come back to the system. Right? So it's a vicious circle. I don't know how to stop it, and system is corrupt. So they spend the money earned through these corruptions to the next election campaign, and they somehow come back to the system. Yeah, I think, this is why I'm trying to do, we all are multi-professionals in various ways. And this is why I'm trying to see whether we can find any way of, breaking this deadlock and then trying to sort it out. So we have to not just talk, but then take it forward as we are doing at the moment with various things, whatever we are doing. So just to mention briefly about the history of why we lost the power we had for Ceylon tea, etc. Rohan Petiagoda has done a couple of lectures, so question and answers on that. I've actually uploaded those videos to our website. And I've contacted him also, so he will probably come in for a discussion about various things shortly. So so let's see. Yes, we can discuss and try and find solutions as we are going. So we've learned a lot, I think, since we started about various things, and we are still learning, which is very good. So I'll try to promote as much as possible to trying to find a way out for all these things. So that's what we should do. Yeah. Thank you. Thanks. And Mervin and Ilmini. Okay. Can you hear me? Yeah. Okay. Thank you for that. Chula, just a comment. Halfway through, there was a problem with Wi-Fi. So if you could just check the version you upload. Yeah, I will try to correct it so you'll be able to listen to the bit you missed. Yeah, okay. Sorry about that. Okay, let's check. Yeah. I like to make two comments. The first one is to follow on from what Udita started. A thread followed, so I want to add my two thoughts to that. And then the other one is more timely with the death of the Queen. There is a lot of homage being paid to her in the UK. And I just want to tease out a little example to share, to put it on record, because it's highly relevant. It's all to do with leadership, statesmanship, and the quality of governance and so on. I think that, right, I'll come to that later. First of all, Udita started off with the Commonwealth Games Bid, etc. One man at the whim, 10 days decision, committing the nation. It's like a gambling father, mortgage in the house and wife. Wife and children are there, they'll be homeless, but he decides at the gambling depot to say, right, I'm going to bet this house, and if you lose it, family is homeless, and there is no absolute power whatsoever, they'll be out on the street. That is for a family, this is for a nation. That's the level of the recklessness the leaders have been able to get away with. And the issue is the impunity.
People do these things, and even now with everything happening, nobody has any voice, and they carry on, come back, and repeat. And that can't happen. There's something drastically wrong in the system. And yeah, I think a while ago in one of these sessions, I used the term, an example, an experience I had within the National Health Service. This was while Tony Blair was in power and introducing the NHS modernization. An example was to do with the GPs who believed the patient record was their private property, and there are a lot of arguments going on. No, I'm not letting that patient go. Patient don't have the choice. Anyway, that's a long story. I won't go into that. And NHS introduced the term shifting the balance of power, effectively saying patient's record belongs to the patient. If they don't like this doctor, they have every right to leave that doctor and find a doctor of their choice. So it went to courts, and finally, NHS established the principle: the patient has a choice, and they have the right to choose what doctor they were to go for. And nowadays that is recognized, and that went under the banner shifting the balance of power. The reason I'm bringing this in, Sri Lanka needs to introduce that idea of shifting the balance of power. People are completely dispowered. They think the one who goes around dressed in white in a big car, bending down and worship, saluting them, carry all the power once you put the cross and send them to power. There is no right of recall, and we have got this subservient mindset, and they hand it over and then they complain and we become victims. I think people need to be reminded, educated, empowered to say, it is you, this country is yours, you have the right to choose people of your choice. And if they don't behave, to see them off, get somebody to serve you. They are not lords, they are servants that you select to go and do the job for you. They represent you. So that mindset needs to change. Now, Ranjan went on to say, even if we were to go back to the Westminster system, it will not change because the systemic problem, we will talk for another 74 years, Ranjan said. I too would agree. And then we had a number of examples we looked at. And currently, in between these, came the issue of the current IMF negotiations. What did we agree? What concessions we signed up to? Do the people know the pain, the suffering, what is going to happen? Is there transparency? Do we know out here, or do people in the country know what's going to happen to them? Do they not have a right to know? Yeah, and therefore, otherwise things will happen and things will be sold off, mortgaged, pawned off, and our children, future generations will not have the land to live on because being sold off. So before all that happens, I think question need to be asked now to say, hang on a minute, yes, you are doing wonderful things you claim to get us out of the difficulty we are facing, that we ended up here because of the criminal negligence of the people who we trusted before. But at this point, now that we are trying to do something about it, good, but let's know the details. I would never ever sign a contract without reading and understanding fully. If I don't understand, I'll ask the lawyer to explain it to me, because this is a long-term commitment. So people have a right to know. I think that's a really important part of what we need to be doing now, is to make it loud and clear to people to say, you may not go to Goldface and have an aragale, but be very, very aware and find out, ask questions, shout, find out what is it that you have agreed and what are the long-term implications. So I think that's a key part of our education. I think we ourselves probably, while talking about it, we need to do whatever we can to raise that awareness, get people thinking, asking questions immediately, because it's happening now. To say IMF agreement, a while ago there was the Millennium Agreement, whatever it was, $500 million that we lost because somebody went up and down and saying this is selling the country down the middle to the Americans. Again, people just respond to emotions rather than fully understanding the truth and the implications. We need to educate our people to ask questions, think for themselves, make a judgment. If not clear, if not sure, ask, seek advice, think independently. Otherwise, we forever will live as victims. I think perhaps while what we are doing is good, but we need to encourage people to think. And at the moment, the Commonwealth Games is history, that's gone. Matale Airport is built, we can't do anything about it. But now with the IMF, we really need to act now,
get people thinking it, talking, and let them not just get away by just signing it away. So that's a plea from me to say this group, anybody else, any contact we have, to get that dialogue going as much as possible. That's the first one. Leave that aside. I'll go onto the Queen. Her Majesty passed away, and you know that's no news for, yeah. I think a couple of thoughts I want to share with you is, at the end of the Second World War, Britain, that used to be the #1, the richest country in the world, the #1 superpower at the beginning of the war, ended up pretty much a wreck of itself, completely exhausted, impoverished. And obviously, America took over as the #1 superpower. Then obviously, whatever followed in the rivalry with Russia. So Britain could have been on its knees, impoverished nation, defeated ex-empire and all that. And that is where the homage is paid to the young Queen, age 21, who took on the responsibility and experience, but with a lot of sincerity, commitment. And under her leadership, I think they use the term, she set a gold standard for royals. And the world royals tried to copy her for her integrity, dignity, royalty, and the service to the compassion. So what she did in her very subtle diplomatic way, she never shouted, jumped at anybody, but they used the word, they call it the soft power, the gentleness, and world leaders they queue up to stand next to her and be photographed because of the level of respect they have for her. And so what she did was very gradually, rather than letting Britain end up being a spent force, the empire of yesterday, she, with working in the most diplomatic way, working with her politicians, kept them straight and narrow, checked balances to make sure that they did not misbehave, and influenced and educated them, transferred that long gained knowledge and mentoring the new leaders, so that while Britain is not a military superpower today, Britain, without a doubt, is one of the diplomatic superpower today. The influence for a small island, the impact it carries, the nations, the people from around the world want to come and live here, want to invest here, want to do business here. And apart from not just the English language, it is that influence. And I think the #1 diplomat, the leader, has been the Queen, who saw it through. That's why people sort of respect her. So, but she constantly says, she was the servant, that servant queen. That so compared to our leaders who like to be the lords and masters, order people about, and this is a true leader, true king, true queen, who lived and behaved as a servant. So that is the difference of a true leader. I just want to pay respect to her, but I want to put it on record. At this critical time, none of us in this country have experienced Britain without the Queen as the head. We have to get it. The Elizabethan era is over. We are getting into a new era now. I believe it's called the Carolean era, in Charlesian era, Carolean era. So it's the Victorian era is gone. Elizabethan era is gone. Beginning of a new era. So, so this is what this person, not even 5 foot, I believe she's 4'10", but the level of power, the influence this woman carried, a sign of a good leader. I just want to leave it there. Thank you for that compliment and statement about the Queen as well. We all honor that. And in relation to the question that we were asking from Rohan, I just have to summarize. And we should ask from then, why are our leaders not accountable? And how can we make them become accountable to the people? So I think that's the question that we all are raising in a way. So let's see whether we can get some answers from him. And I hope there are other people who might join as well. So I'll see. Yes, Nilmini was there. Is she gone now? No, I'm still here. Yeah, I think what's your views on these? You're in the lead as well. Thank you so much for allowing me to join your discussion. It's been really fascinating. I mean, you talked about the checks and balances, and obviously everybody agrees that the separation of powers is the basis of
providing these checks and balances. Yeah. And the you know, and quoting Westminster as a good example, but I mean, we've had examples from Westminster of how bad leadership can be, and the lack of integrity from the leaders can actually make a real cause a lot of damage to the whole system. The system itself is fine. So just as much as a constitution can be brilliant, it's the people that we put in power right at the top who can really mess things up for people. And so in Sri Lanka has been a really fantastic example of how change can come from bottom up, but then top down can lead to disaster as well, in both in Sri Lanka and also in the UK. So obviously, you know, people like Boris are also wanting to come back, having been here and been asked to leave, pretty much. So now you've got the laws themselves are probably not at fault. It's, as I think Ranjan was saying, the problem is enforcement and the political will to enforce the law. So if you've got leaders, populist leaders, who are not interested in integrity and in not interested in enforcing those laws that might keep them under check, so that might be the difficulty, isn't it? That's That's where my only the comment. problem is. So we need to identify exactly what is needed as checks and balances in the constitution, which has been removed at least. So this is what Rohan should be here to answer this. He was telling that Westminster system was not the basis of the 1978 constitution. He said it was a hybrid between US and French constitution. So and there must have been checks and balances. That's probably disappeared with time. I mean, somebody who knows all these corrections should be able to point out what's gone out of the system. So there is a need to get these things in there at number one. But the people have to change, as he says. People have to learn and change. So because what we are doing, I'm kind of very optimistic that if we go together, discuss these things and explain it and send it to the public as much as possible, I think it will work. I think it will work. I don't know. I think it will work, but that's what we are trying to do, Nilmani. Thank you. Anything else? Any other questions, answers? Can I raise one more point? Yes, Marvin. Yeah. Okay, thank you. It'll be brief. At the end of the day, we humans are also part of the animal kingdom. You know, to either to influence or change behavior, only two tools are available. One is either fear of punishment or pleasure of reward. Those are the two things that motivate human behavior. That is universal. Yeah, you know. So, whereas while not perfect in Britain, the media and the public, on the whole, the information systems are good. It's very difficult for somebody in power, somebody in public office, to get up to mischief and get away. They can't hide. Whereas in Sri Lanka, the systems, there were better systems, but they are broken. Right from the nationalization, the newspaper down, it has been heavily politicized, twisted, you know, untruths have been, you know, people are fed, so people are compared to people outside. Unfortunately, a lot of majority of Sri Lankans are not as well informed because it's deliberate being sabotage. Second one is the enforcement, the lack of enforcement, lack of courage, or lack of impartiality, whether it's the police, whether it's the judiciary, whatever it is. So things need to be visible for people to see. People need to be aware right and wrong, having the courage that they can do something and get it changed, having that belief without being intimidated, without, you know, this being disillusioned is not going to happen. What's the point in talking? So those are the things that needs to be addressed if you really want change. And yeah, otherwise people with impunity, they will do whatever and get away, partly because they can hide, like the IMF agreement now, you know, nobody knows.
second one, like the executive presidents do things overnight, and yeah, so what, public pay the price, but they can get away completely with total impunity, and that is the root of our, the problem. Yeah. As you mentioned, the IMF issue is probably something that we can raise a bit more, so that bringing to awareness that why the public become accountable without even knowing what they have signed for. Yeah. So yeah. Good. I think Udita has raised the hand as well. Udita? Yeah, Chula. No, I was just again in the context of accountability. During the Aragalaya, as you, when people went from the president's house to attack people, the police were bystanders, isn't it? When people were going with poles and various other things, obviously to attack. Now, where is the standards? Where are the standards of police? Even if you put a demented person there, they would have stopped those people, right? Now, where are the police? Where are the standards, service standards? Obviously, any person would have, who would have had some power, would have prevented those people reaching the when they go with poles and things like that to attack people. They would have prevented. Now, police were bystanders because they were serving politicians rather than the country. They were just their loyalty is to the politicians who could throw them lots of gifts and things, cars and benefits, at least the hierarchy of police, and they are serving the politicians rather than the country. Where were the service standards? And those people who were police hierarchy should have been immediately summarily dismissed. It is obvious to anyone that those police should not have been a police person, right? But still they are there, no punishment. They will, and probably they will get promotion. That is the standard of the services. Yeah, what you're saying is absolutely true. So what to do? I mean, we have professions without professionalism, basically. So we lost it because of politicization of all these professions. I mean, the medical profession is now also there was an attempt to politicize it by influencing the Sri Lanka Medical Council. So you can see what is happening, and that's what we need to stop to start with. So it's a long process, but we can get there, I hope. Yeah, thank you so much. So anyway, it's a very good discussion, and I will send this to Rohan, and I'll try to get him answer this at some point, and then maybe him to be here live to answer any other questions as well. I'm sure he will join. And I'm trying to bring into focus the statements made by the previous central bank governor and the current central bank governor. They've got very good points, and I don't know if you know someone who is a financial expert who can go into nitty-gritty of what they have said and explain it in single language, I would welcome that. So if you know someone who knows financial situations, I will do that. And I think Rohan Patiagoda may join again about talking about our other aspects like agriculture and how to improve those as well. So anyway, this program is going. So if you have any other topics that needs to discuss, please let me know. Yeah, thanks for all the contributions today. Thank you so much. Yeah, all right. Good night to everybody then. Thank you. Bye.